සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තෝ සක්ක මොක්කදම් ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ධම්මෝසද සමන්නති තං පිවත භික්ඛවෝති පිංවත් අද මේ රාත්‍රියේ මේ නිවසේ බලාපොරොත්තු වෙන්නේ ලෝතර බුදුරජාණන් වහන්සේ විසින් වදාළ ධර්මයක් අපට ශ්‍රවණය කරගන්න ලැබේවා කියන ප්‍රාර්ථනාව. නවකප්පං උසුත ධම්මං අට කප්පංච යාචිතෝ ඒක කප්පං අනුමෝදන්තු දේසිතෝච අසංඛ්‍යෝ වශයෙන් ධර්මයේ සඳහන් වෙනවා. ධර්ම ශ්‍රවණය කිරීමේ ආනිසංසය. එනිසා මේ වෙලාවේ පැයක් පමණ අපි බලාපොරොත්තු වෙන්නේ මේ ධර්ම ශ්‍රවණය කරන්න, ධර්ම දේශනාව කරන්න. ජීවිතේ අපිට නිතරම කුසල් සිතින් ඉන්න ලැබෙන්නේ නැහැ. අපි නොඑක් විදිහ රාග, ද්වේෂ, මෝහ සිත් වලින් තමයි ඉන්නේ. එහෙම එකේ අපිට ස්වාමින්වහන්සේනමක් වැඩම කරවගත්තු මේ වෙලාව මේ හැමෝටම ලැබෙනවා කුසල් සිත් ඇති කරලා. ජීවිතේ ස්වභාවය තමයි නිතරම අකුසල් වලට බර වෙනවා. ඒකේ මුදව ගන්න හිත බුදුරජාණන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරන වෙලාවේ ඔබටත් මටත් ලැබෙනවා. එම නිසා තමයි මේක පින්කමක් කියලා කියන්නේ. සමහර අයගේ අදහසක් තියෙන කොච්චර බණ කිව්වත් වැඩක් නැහැ, මිනිස්සු හැදෙන්නේ නැහැ. ඉතින් අපි කියනවා අපි බණ කියන්නේ මිනිස්සු හදන්න නෙවෙයි. බණ කියන්නේ මිනිස්සු හදන්න නෙවෙයි, බණ කියන්නේ මට පින් සිද්ධ කරගන්න, බණ අහන අයටත් ඉන්සිත්. මොකද අද වගේ කාලෙක මිනිස්සු හැදෙන්නේ නැහැ. මොකද මිනිස්සු පිරිහෙන ස්වභාවය තමයි වැඩි පොදුවේ. සමාජ අතරින් පතර ඉන්නව බොහොම සිල්වත් ගුණවත් ගියා ඉන්නවා. නමුත් වැඩියෙන් ඉන්නේ පැවිදි පිරිස අතර 95%ක් පමණ ඉන්නේ බොහොම දුස්සීලයි. කොච්චරකව සිල්වත් කරන්න බෑ. මේ ලෝක ස්වභාවය. සාදා අපිට මේ උඩුගම් බලා පිනන්න බෑ. මිනිස්සු හදන්න නෙවෙයි. මේ ධර්ම දේශනා අපි ශ්‍රවණය කරන්නේ දේශනා කරන්නේ අපට අමා මහ නිවන් දකින්න ලැබේවා. ඕන ඔච්චරයි පැතුම. නැත්තම් අපිට ගැටීම් ඇති වෙනවා. අනේ අපි කියපු දේ ඇහුවේ නැහැ. අඳුක හිතෙනවා. ළඟට බණ අහලා ගිහිල්ලා බණිනවා මේ මිනිස්ස බණ අහනවා ඒ බොනවා. එහෙම කතා හෙනවනේ. කරන් දෙයක් නැහැ. බොනගෙන බොනවා. සතුන් මරණගෙන සතුන් මරනවා. කාම මිච්ඡාචාරය දෙනකන ඒක යෙදෙනක නතර කරන්න බෑ අපිට. නමුත් ඒකේ නා මේ වෙලාවේ හරි බණ ඇහුවොත් එයාට පින්ද නැද්ද? පින් සිද්ධ. ඒතර පව් කරනවා කියලා අපේ අදහසක් තියෙන අපි පවුම කරන්න ඕන. ඒක මිනිස්සෙක්ව මං ජීවිත කාලේ මාළු වැල්ලුවා. දැන් සිල් අරන් වැඩක් නැහැ හාමුදුරුවෝ. දිගටම ඒක කරගෙන මැරෙනවා. ඒතර ඒක නෙවෙයි වෙන්න ඕන. අපි පව් කරාට පවෙහිම ඉන්න කියලා එකක් නැහැ. කවදා හරි පින් කරන්න කුසල් කරන්න හිතුණා නම් අන්න එදාට අපි කුසල් කරන්න. එනම් ගත්තොත් මේ නිවසේ හැමදාම බණ කියන්නේ නෑ නේද? උපාසක මාත්‍යල බණ හැමදාම කියන්නේ නෑ. කියන්නත් බෑ. ගිහි ගෙදර ඉන්නේ බණ කියන්නත් බණ අහන්නත් නෙවෙයි. මොකටද කියලා දන්නවනේ ගෙදරින්. ඒක මම කියලා දෙන්න ඕනේ නෑ. ඒතර ඒ කටයුතු කරන ගමන් අතුරු පසට තමයි බණ අහන්නේ. මේක ප්‍රධාන ආහාර වේලක් නෙමෙයි. මේක අතුරු පසක්. ලැබිච්ච වෙලාවකට බණ ටිකක් අහනවා. ඒතර රේඩියෝ බණ යනවා. ටීවී එකෙන් චනෝ යනෝ මිසක් අපි අහන්නේ නේද? මොකද කතාව කියන්නේ අහනවද නැද්ද? අහන්නේ තමාරි විට අහනවා. තමාට නිදිමත එනවා. අහන ගමනුන් නිින්ද යනවා. තමාට කෑම් බියන ගමන් අහනවා. අතු ගාන ගමන් අහනවා නේද? හැබැයි දැන් එහෙම නෙවෙයි. දැන් ඔන්න ස්වාමීන් වහන්සේ කෙනෙක්, දේශකයන් වහන්සේ කෙනෙක් ඔන්න වඩම්මගෙන ආවා. උන්වහන්සේත් ඔන්න ආසනාර උඩව ඉන්නවා. හොඳට පේනවා. ශ්‍රාවකයෝ බිම වාඩි වෙලා වැඳගෙන ඉන්නවා. දෙගොල්ලොන්ට දෙගොල්ලෝ පේනවද නැත්ද?
මට පේනවා ශ්‍රාවකයෝ, ශ්‍රාවකයෝට පේනවා. ඒතර මටත් වීරය ඇති වෙනවා, අහන අයටත් වීරය ඇති වෙනවා. කම්මැලි වෙන්න හිතෙන්නේ ඇයි? ස්වාමීන් වහන්සේට දෙනුනොත් මහෝපාසිකාවට ලැජ්ජයි. ඉදිකිරාවට එන්න බෑ. එතකොට ඒ නිසා අන්න උපාසික උපාසිකාව බලනවා. දැන් ස්වාමීන් වහන්සේට පේන නිසා අපි කොහොමරි වීරයෙන් ඉන්නවා. දැන් මේ ඇතුලේ වාඩිනට පස්සේ ඊළඟ ප්‍රශ්න තමයි නැගිටලා යන්නත් බෑ. පැයද පැය දෙකද තුනද ඉවර වෙනකම් කකුල් කඩਿੱත්තු වැදුනත් ඉන්න වෙනවා. එහෙට මෙහෙට හැරි හැරි හරි ඉන්න වෙනවා. ඒ හැටි. ඒතර ඒක තමයි ඉස්සරහට මේ වාසිය. එළිය වාඩි වුණොත් මට පේන්නේ නැති වුණ වැටයිනෙන් ගේම්මෙන් ගිහිල්ලා පැනලා යන්න පුළුවන්. එතකොට කුසාසිත අඩුයි. ඒක නිසා මේ වෙලාව අපිට වාසනාවන්ත මොහොතක්. දුර්ලභ මොහොතක්. හැමදිස්සෙම මෙහෙම පින් කරගන්න අපිට ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපිට නම් හැමදාම බණ කියන ලැබෙනවා. නමුත් මේ දායක පිරිසට හැමදාම බණ කියවන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා ස්වාමීන් වහන්සේගේ යුතුකම තමයි උන්වහන්සේලා සිල්වත්ව ගුණවත්ව සාසනික ගුණධර්ම පිරීම පළවෙනි යුතුකම, දෙවෙනි යුතුකම එසේ පුරණ ගුණධර්ම අනුව දියුණු වෙන ධර්මය සත්වයන් කෙරේ අනුකම්පාවෙන් දේශනා කරන්නත් ඕන. ඒ දෙකම භාග්‍යවතුන් වහන්සේ බලාපොරොත්තු වුණා. එහෙනම් මේ පින්කම ආනිසංස කල්පවලින් කියනවා නම් කල්ප නමයක් ආනිසංස ලැබෙනවා ධර්මශ්‍රවණය කිරීමෙන්. ධර්මදේශනාවට ආරාධනා කළා. ඒ ආරාධනා කළ පිරිසට මහා කල්ප අටක් ආනිසංස ලැබුණා. සාදු කියලා අනිත් අයත් අනුමෝදන් කරනවා. අද මේ දේශනාව අහන්න බැරි වුණා. හෙට හෝ කවදාහරි කෙනෙක් හම්බුණා. අපි කියනවා අපි විම ගෙදර බණ කිව්වා කියලා. කිව්වම ඒ කෙනා අනේ හොඳයි කියලා හිතුවොත් එයාට කල්පයක් ආනිසංස ලැබෙනවා. දේශිතෝ චසංඛ්‍යෝ. මේ ඔක්කොම වෙන්න දේශකයන් වහන්සේ දේශනා කරන්න ඕනේ. ඉතින් ඒ එහෙම දේශනා කරනකොට දැන් නම් මට රැස් වෙනවා අසංකේයයි අප්‍රණේයයි. සීමාවක් නැහැ. ඒ පිනත් සාදු කියලා අනුමෝදන් වේ. එතන මේ ධර්ම දේශනා කිරීම කියන්නේ ලේසි පහසු වැඩක් නෙවෙයි. දැන් බුදුරජාණන් වහන්සේට තිබුණ ඥාන හයක්. ඒ ඥාන හයට කියන අසාධාරණ ඥාන කාටවත් නැහැ. පසේ බුදු කෙනෙකුටවත් නැහැ, රහතන් වහන්සේලටවත් ලැබෙන්නේ නැහැ. ඒ ඥානවලින් කලේ බුදුරජාණන් වහන්සේ ලෝකෙ දිහා බැලුවා. විශේෂයෙන් ඒ ඥාන හයෙන් දෙකක් තියෙනවා. එකක් තමයි ආසය අනුසේ ඥානය. මොකද්ද ඥානය නම්? ආසය අනුසේ ඥානය. කෙලෙස් අඩු වැඩි බව දන්නා ඥානය. ඒක තියෙන්නේ ලෝතුරා බුදු කෙනෙක් විතරයි. දැන් මෙතන අපි හිතමු 20ක් ඉන්නවා කියලා. බුදුරජාණන් වහන්සේ හිටියනම් මේ 20 දෙනාගෙම කෙලෙස් අඩුද වැඩිද කියලා වෙන වෙනම දකිනවා. ඒක තමයි භාග්‍යවතුන් වහන්සේ නමකට තියෙන වාසිය. ධර්මදේශනා කිරීමේ ශක්තිය. ඊළඟට තියෙන තව ඥානයක් ඉන්ද්‍රිය පරෝපරියත්තේ ඥානය. මොකක්ද ඒ ඥානය නම? ඉන්ද්‍රිය පරෝපරියත්තේ ඥානය. ඉන්ද්‍රිය පහක් තියෙනවා. ශ්‍රද්ධා ඉන්ද්‍රිය, ශ්‍රද්ධා. සති ඉන්ද්‍රිය, සිහිය. සමාධි ඉන්ද්‍රිය, එකඟ බව. විරිය ඉන්ද්‍රිය, වීරිය. ප්‍රඥා ඉන්ද්‍රිය, ප්‍රඥා. මේ හැමෝටම ওই ඉන්ද්‍රිය පහ තියෙනවා. හැබැයි අඩු වැඩි වශයෙන්. එතකොට බුදුරජාණන් වහන්සේ ඥාණයෙන් බලන මේ ඉන්න අයගේ ශ්‍රද්ධාදිය අඩුද වැඩිද? අඩු නම් උන්වහන්සේ දේශනාවක් කරනවා ශ්‍රද්ධාව වැඩි වෙන. ගොඩක් වැඩි නම් අඩු වෙන්න දේශනා කරනවා. දැන් සමහර ශ්‍රද්ධාව වැඩිම වුණත් අවබෝධ වෙන්නේ නැහැ. ඒක සම මට්ටමට ගන්න අපි ගත්තොත් ඇඟිලි පහ වගේ තිබිලා බෑ. මේ පහම සමාන වෙන්න ඕනේ. ශ්‍රද්ධාවත්, සිහියත්, වීරයත්, සමාධියත්, ප්‍රඥාවත්. දැන් අපි කාගේවත් තාම සමාන නැහැ. අපි අසමානයි. ඒක අපිට නිවන් දකින්න බැරි තාම. ඒත් බුදු කෙනෙක් හම් වෙච්ච වෙලාවට පින් ඇති කෙනෙකුට වෙන්නේ එයා ඒ ධර්ම යහනකට බුදුරජාණන් වහන්සේ නුවණින් බලබලා තමයි දේශනා කරන්නේ. ශ්‍රද්ධාව සමාන කරනවා, සිහිය සමාන කරනවා, සමාධිය සමාන කරනවා, විරිය සමාන කරන ප්‍රඥාව. අන්න එහෙම නිසා තමයි බුදු කෙනෙක් දහම් දෙසද්දී බොහෝ පිරිස රහත් ඵලයට, සෝවාන් ආදී ඵලයට පත් වෙයි. අද දේශකයන් වහන්සේගෙනුට ඒක කරන්න බෑ. ඇයි? අපිට ඒ ඥාන නැහැ. අපිට තියා පසේ බුදු කෙනෙකුටවත් නැති නිසා. ඒ නිසායි පසේ බුදු රජාණන් වහන්සේලාත් මහා පිරිස වලට බණ කියන්නේ නැත්තේ. කියන්න බෑ. උන්වහන්සේලා කරන්නේ කෙටියෙන් කියා දෙනවා නිවන් මඟ. ඉරිය උපවත්තන හැටි පැවිදි වුණාම් කරන කටයුතු එච්චරයි. එහෙනම් සම්මා සම්බුදු කෙනෙක්ට පමණයි මෙහෙම හිත දිහා බලලා දහම් දෙසීමේ හැකියාව තියෙන්නේ. ඉතින් අපිට දැන් පේන්නේ නැහැ නේ.
අපි මොකද කරන්න දැන් ස්වාමීන් වහන්සේ මොනවා හරි මාතෘකාවක් කරගෙන ඒ මාතෘකාවට අනුව පමණයි දහම් දෙසන්නේ. නමුත් අපි පොඩි උත්සාහයක් ගන්නවා මූණ දිහා බලලා බණ කියන්න. අද හිත බලන්න බෑ මූණ බලලා විතර, මූණ බලලා ශාස්ත්‍ර කියන්නේ ඒ වගේ මූණ බලලා බණ කියනවා. හිතපු ගමන් එහෙමත් කියනවා, හිතපු ගමන් මූණ නොබලාගෙන අපේ දිහා බලාගෙන අපි බණ කියනවා. يعني මූණ බලලා වැඩක් නැති දැනක් නා ඇස් පියාගෙන මගේ පාඩුවේ මම බණ කියන එක මට කියාගන්න. අද එහෙම නැහැ, අද පොඩ්ඩක් ඇස් අරගෙන මූණ බලලායි අද බණ කියන්නේ. එතන මූණ බැලුම ඒ අහු වෙනවා සමහර දේවල්. ඒ අනුව සරල සාමාන්‍ය විදිහට අපිට යම් අදහසක් ගන්න පුළුවන්. හැබැයි හැමදේම පේන්නේ නැහැ. ඇයි? අර ඥාන දෙක තිබුණොත් තමයි හැමදේම දකින්නේ. සහ නිවන් දකින්න පුළුවන් විදියට දේශනාවක් මේ වෙලාවේ කරන්නේ. දැන් නිවන් දකින්න නම් දැන් දේශනා කරන්න මොන ඥාන දෙකද ඕන? ඉන්ද්‍රිය පරියත් ඥානය, ආසය අනුසය, කෙලෙස් අඩු සහ වැඩි බව. දැන් මේ ලෝකේ සමහර අය ඉන්න කෙලෙස් අධික. කෙලෙස් අධික කෙනාට, රාගය අධික කෙනාට, ද්වේෂය අධික කෙනාට, මෝහය අධික කෙනාට මේ ලෝකේ දහම් අවබෝධ කරන්න බෑ. අඩුම තරමේ සාමාන්‍ය මට්ටමකට කෙලෙස් තිබුණොත් තමයි මේවා සමනය කරලා ධර්මය අවබෝධ කරන්න ලැබෙන්නේ. ඒ වගේම මුදු ඉන්ද්‍රිය, ස්වාකාරි, ද්වාකාරි, තික් ඉන්ද්‍රිය, මුදු ඉන්ද්‍රිය හැම තියෙනවා. වේදය එක දකින්න බා. කියන්නේ මුදු ඉන්ද්‍රිය කියන්නේ ඉන්ද්‍රිය මුරුදුයි. වැඩිලා නැහැ. තික් ඉන්ද්‍රිය කියන්නේ තීක්ෂණ ඉන්ද්‍රිය. අර ඉන්ද්‍රිය පහ හොඳට වැඩිලා තියෙනවා. ඒ වගේ අයට බණ කියන්න අමාරුද? නෑ, ලේසි. කියනකොටම තේරෙනවා. ඉන්ද්‍රිය දියුණු නැති කෙනාට බණ කියන්න බෑ. ඒ වගේ අයට විහිළු කරනවා නම් එතකොට අහන් ඉන්නවා. බණ කිව්වට තේරෙන්නේ නැහැ. එතකොට ස්වාකාරේ ද්වාකාරේ අපේ කච්චේ පරලෝක වජ්ජ බය දස්සා විනෝ. සමහර අය ඉන්නවලු පරලෝකේ බය දකින්න අය ඉන්නවලු. අන් ඒ අයට බණ කියන ලේසි. ඇයි? පරලෝක බය දකින්නවා. අපේ කච්චේ ඉන්න පරලෝක වජ්ජ බය දස්සා විනෝ. තම සමහර අය ඉන්න පරලෝකේ බය දකින්නේ නැති අය. يعني පරලෝක මොකක් වුණත් අපිට කමක් නැහැ කියලා ජීවත් වෙනා ඉන්නේ. ඒ කට්ටිය බණ කියලා වැඩක් නැහැ. පිළිගන්නේ නැහැ. එන අපිට බණ වැඩක් නැහැ. අපි බණ අහන්නේ. ඒ කියන්නේ කවුද? පරලෝක බය දකින්නේ නැති කෙනා. ඒ නිසා මෙවැනි දේවල් බුදුරජාණන් වහන්සේගෙන වණින් දකින්නවා. ඉතින් මට එහෙම ඥානයක් නැහැ. ඉතින් මම හිතනවා බණ අහන්න කැමති නිසානේ ආන්නේ. ඒ එන්නේ නැත්තම් එන්නේ නැති කැමති නැති නිසානේ. ඒක දැන් ප්‍රශ්නයක් නැහැ. කැමති නැති අය ඇවිල්ලා නැත. කවුද ඇවිල්ලා ඉන්නේ? කැමති අය. එහෙනම් එච්චර අමාරු නැහැ එතකොට. දැන් දේසි. දැන් බලෙන් බණ කියන්න කිව්වොත් පාර යනවා, අල්ලන් යනවා, වරෙන් බණ අහපන් පුළුවන් වෙයි. බෑ, අපේ ස්වාමීන් වහන්සේ කෙනෙක් ඉන්නේ සීලවන් ස්වාමීන් වහන්සේ. බලෙන් අල්ලන් යනවා. ගෙනල්ලා ගෙම්බෝ ටික එකතු කරාවගේ ලාහට දානවා. දාලා එකෙක්ට බණ කරන අනිත් එක්කෙනා පයින්නවා. ඉන්නේ නේ. අපි උත්සාහ කරන්නේ අපි දන්නව අත්දැකීමෙන් මේක හරියන්නේ නැහැ කියලා. නමුත් උන්වහන්සේ කරුණාව නිසා බලෙන්ම ගේනවා. බලෙන්ම ගෙනල්ලා අර සිල් ගන්න එන අම්මලා එක්කගෙන එන වාහන ඩ්‍රයිවර් මහත්තුරින් උන්දලවත් අල්ලගෙන සිල් දෙනවා. බලෙන් දෙනවා. ඒකේ සාර්ථකත්වයකුත් ඇති. නමුත් අමාරු. ඒ නිසා මේ ලෝකේ කිසිම දෙයක් බලෙන් දෙන්න එපා කියලා අපි අහලා තියෙනනේ. බලෙන් දුන්නොත් ගිහි ජීවිතේ උනත් අපි කියන යමක් බලෙන් දුන්නොත් අගයක් නැහැ. ඒ වගේ ධර්මයේ කියන එක කොහොම ආත්ම බලෙන් දෙන්න හොඳ නැති දෙයක්. ඒක දෙන්න ඕනේ කාටද? අවශ්‍ය කෙනාට. නම් මේ පිරිස අද මෙතෙන්ට ආවේ ධර්ම ශ්‍රවණය කරන්න අවශ්‍ය නිසා. සහ මේ ගෙදර අය තරහ වෙයි කියලා සමහර අය ඇවිත් ඇති. මන් දන්නේ නැහැ. මට පේන්නේ නැහැ. මූණ බලලා තමයි මම මේ කියන්නේ. ඒ නිසා එහෙම ආපු අය කොහොම ආවත් කමන්නේ. ආවනේ. ආනේන ආපු නිසා මේ ටික අහගන්න ඔබට. අහගෙන තේරුම් ගන්න. තේරුම් අරගෙන සංසාරේ දිවත් හැදෙන්න. අද බැරි නම් සංසාරේ දිවත් හැදෙන්න. අද බැරි නේ. අද මොකද කෙලෙස් වැඩිනේ. අද බැරි කියන්නේ ඒකයි. මොන වගේද කිව්වොත් දියේහි ඇඳි ඉර වගේලු මිනිස්සුන්ගේ හිත් මේ කියනවා ඊළඟ මොහොතේ වෙනස් වෙනවා. ඒ නිසා හරිම අමාරුයි. ගිහි අයත් එහෙමයි, පැවිදි පිරිසත් අද එහෙමයි. දැන් ශිෂ්‍යෝ හදනකොට ගුරුවරිට හරි අමාරුයි. දැන් කියන එක නෙවෙයි තව ටිකක්. ඒ වගේ මේ හිත බොහෝම ඉක්මනින් අද කාලේ අයගේ වෙනස් වෙනවා සහ අමතක වෙනවා. දැන් කියනවනේ සතියයින මතක තියෙන කියලා නේද? සිංහල අයට සතියක් අම් මතක තිබුණොත් හොඳයි. ඒ නිසා එහෙමවත් නැහැ. දැන් මම මේ උදාහරණයක් කියන්නම්. ඔන්න එක බණ ගෙදරකට මම වැටියා. යනකොටත් වාහනේ ඇතුලේ අරක්කු බෝතල්. ඊට පස්සේ බණවට කිව්වේ සුරාමේරය මජ්ජපමාදට්ටාන වේරමණී. බොන්න එපා.
ඊට මාව ඇරලුවා ආරන්නෙට. නෝන තමයි මට විස්තරේ කිව්වේ මහත්තයා ගැන. මම දන්නේ නැහැ. පස්සේ කිව්වා ස්වාමීන් වහන්සේ වඩම්මල ඇවිල්ලා මහත්තයා වැවගාවට ගිහිල්ලා හොඳට බිව්වා. එතකොට මොකද්ද தත්ත්වය? දිහිය දිරි නෙවෙයිද? දිහිය දිරි. හැබැයි අපි දක්ෂ වෙන්න ඕන අපේ කුසාසිත හානි නොකරගෙන ඉන්න. ඒ වාරංචි වුණා. අපරාධින වං කිව්වේ කියලා හිතුවොත් බණ. අන්න මගේ කුසලේ නැති වෙනවා. නමුත් හිතන් තියෙන්නේ මිනිස්සුන්ගේ හැටි ඔහොමයි. බණ අසමින්ම පව් කරනවා වෙන්නත් පුළුවන්. සමහර දාන ගෙවල් වල දැන් බණ කියනවා ඉස්සරහ පිටිපස්සෙ බොනවා. අරක්කු බැරනා සිගරට් හරි බොනවා. දැන් දෙකම සුරා මේරෙන නේද? මත් වෙනවනේ. දැන් සිගරට් බොන්නේ ආසාවට නෙවෙයි. ඒකෙත් මොකක් හරි ආශාවලිය තියෙන නිසා. එතකොට එහෙම වෙනවා. අර බණ අහන්නවිල යාළු වෙන අයත් ඉන්නවා. ජෝඩු වෙනවා. නේද? ජෝඩු කියන්නේ හොඳ ජෝඩු නම් කමන්නේ හොර ජෝඩුත් හම්බ වෙනවා ඔකස්සේ. ඔක මොකද්ද කතාව? දැන් දුබ ඕමානේදී දැන් එක ක්‍රිස්තියානි ළමෙක් කිව්වා මම හාමුදුරුවනේ මම පන්සලට ආවේ බණ අහන්න නෙවෙයි. මම ආවේ ගෑනු කෙනෙක් හොයාගන්න. මේකද රට එහෙ ඉඳන් මෙහෙටම පාළුයිනේ මෙහෙන් කවුරු හරි හොයාගන්න. එහෙත් ඉන්න අය හොයන් ඇති මාත් මෙහෙන් හොයාගන්න. එහෙම නෙවෙයි රට ගියාම එහෙ එක්කිනා එහෙන් හොයාගන්න මෙහෙ එක්කිනා ඔය පාළුයිනේ. ඒක තමයි. ඉතින් ඊට පස්සේ ගෝ මට බණ අහන්න ලැබුණා. මම ගෑණියෙක් හොයාගෙන ආයි මට බණ අහන්න ලැබුණා. ඊට පස්සේ මම ක්‍රිස්තියානි ආගම අත්හැරලා බෞද්ධයෙක් බවට. ඒක හොඳ කතාවක් මම කිව්වේ. නමුත් එහෙමත් එනවා. දැන් අපේ ගම්වල මට මතකයි පන්සල් යන්නේම පොවේට පිරිනමන ළමයි ගෑනු ළමයි යාළු කරගන්න. මෙහෙත් එහෙම දන්නේ අපේ ගමෙත් එහෙම ඉස්සර. අපි පන්සල් යන කාලේ. ඉතින් බොරු කියනවා නම් අපිත් එහෙම තමයි ගියේ. ඒ කාලේ. දැන් නෙවෙයි. දැන් පන්සලේම නින්නේ. දැන් ඉතින් යාළු කරගන්න නැහැ. කරදරයිනේ. ඒ කාලේ එහෙමයි. ඉතින් ඒ වගේ ආස්වාද ලබන්නත් යනවානේ. ඉන්කම් පොළවල් වලට යනවා. එතකොට අපි කොහොම අවත් කවන්නේ? අරක වගේ වැරදි අදහසින් ආවා. ධර්මයේ ඇහුණට පස්සේ පින තිබුණොත් එයාට අවබෝධ වෙයි. එන අපේ බලාපොරොත්තුව බුදුරජාණන් වහන්සේ දේශනා කරපු යම් කිසි ධර්මයක් අද අපේ හිතට ගන්න එක. ඉතින් මම හිතුවා මේ දවස්වල දුකත් වැඩිනේ අපිට. ඇයි? බයෙන්නේ ඉන්නේ පාරට බහින්නේ නැහැ පොලේ යන්නේ නැහැ කියලා ආරංචි. ඉතින් ඒ නිසා මරණය ගැන තමයි දැන් ගොඩාක් අය බයෙන් ඉන්නේ. අපි කොච්චරවත් කිව්වත් උපන්නා නම් මැරෙන්න නැහැ කියලා අනේ අකාලේ නම් මැරෙන්න බෑ කියලා තමයි අපි හිතන්නේ. ඒ නිසා කවුරුත් මැරෙන්න මරණය දෙක දෙක මැරෙන්න යන්නේ නැහැ. ඒ නිසා ජීවිතය ගැන යම් බයකින් අද රටේ අය ඉන්නවා. ඒක වර්තමාන තත්ත්වය. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ජීවිතය මොන වගේ කියලාද? තනාග විනිබිඳක් වගේ. කොයි වෙලාවෙ නැති වෙලයිද? දැන් ඔය අනතුරෙන් මැරුණේ ගොඩාක් ක්‍රිස්තියානි අයනේ. නමුත් අපි හිතුවත් අපේ පන්සලක කට්ටිය නැත්තම් සිල් සමාදන් වෙච්ච පිරිසක් මැරුණයි කිව්වනම් අපිට එච්චර දුක් වෙන දෙයක් නැහැ. ඒ අපි දන්නවා යා පින්කමක් කරගෙනයි මැරුණේ. එතකොට දහමට අනුව කියනකොට ආසන්න කර්මය හොඳ වුණොත් සුගතිය යනවා. ඒතර බෝම්බේ වදිනවා කියන්නේ තප්පරය යන්න. මැරෙන්න වැඩි වෙලා යන්නේ නැහැ. එක ක්ෂණේ මැරෙනවා. ඒ නිසා ඒකේ වේදනාව ලොකුවට දැනෙන්නේ නැහැ. උපාසකම්මට වාසීකුත් තියෙනවා. මොකද ඉක්මනින් සුගතිය යන්නත් ලැබුණා කියලා කියනවා. නම් මේසේ වේවා කියලා පතන්නේ නැහැ. වුණා නම් ඒක හොඳයි. එහෙම නේද? මොකද වල්පල් දොඩදොර පොදු පොදුඩදොර ඉන්න වෙලාවක මැරුණොත් කොහොමත් අපායනේ යන්නේ. ගෙදර ඉඳලා මැරෙනකොට නේද? දැන් අපි දන්න දඹදිව ගිහින් මැරෙනවා සමහර. ඉතින් අපි කියන එක වාසනාවන්ත මරණය. මොකද එහෙම කියන්නේ නිකන් නෙවෙයි. එක අම්ම කෙනෙක් අනුරාධපුරයේ ඉස්සර වැටකොළු මල් තුනක් අරන් ගියාලු රුවන්වැලි මහා සෑයට පූජා කරා. නමුත් මේ අම්මට යාගන්න බැරි වුණා. මගදීම ගුණෙක් කනලා මල කොහෙද උපන්නේ? තවතිසා දිවිලෝ. එතකොට බලන්න මරණ මොහොතට ලං වෙලා පිනක් කරගත්තොත් අනිවාර්යයෙන්ම සුගතියේ ඉපදිනවමයි. ඒක නිසා දැන් මේ පොයේට සිල් ගන්නවාද නැද්ද කියලා අපේ ආරණ්‍ය දායකයෝ තහනවා. මම කිව්වා තව ටිකක් කල්පනා කරලා ඉතින් මැරෙන්න බය නැති අය විතරක් එන්න. මැරෙන්න බය නම් බෑනේ සිල් ගන්න. දැන් ඉතින් කියනවා මේ සිල් ගත්තොත් මැරෙයි අපිව. බෝම්බ ගහයි අපිට. එතකොට අපි මේකට ධර්මයේ ගන්න ඕනද නැද්ද? ගන්න ඕන. අද අද ඒ මරු පින් කරගන්න. දැන් බෝම්බ ගහයි කියලා බය පන්සල් දෙන්නේ නැහැ. හැබැයි මගදි මලොත් ඒක මේ නිසා අපි ධර්මානුකූලව තමයි මේ හැමදේ දිහාම බලන්නට ඕන. කොච්චර පරිස්සම් වුණත් යන්න තියෙන දවසට යන්න වෙනවා.
එතකොට ඒ මැරුණ හැමෝම මොනව කරපු අය? පව් කරපු අය. එකතු වෙලා මිනිස්සුන්ව සත්තුන්ව මරපු අය. කිසිම දෙයක් අහම්බෙන් වෙන්නේ නැහැ. එකට එකතු වෙන්නේ මැරෙන්න තියෙන අය. ඉතින් ඒ නිසා එතනක් කොච්චරයි බේරුණා? බෝම් වැදිච්ච තැන උනත් ඔක්කොම මලේ නෑ. ඔව් ඉතුරුත් වුණා. එතකොට ඒ මොකද? පිනක් තිබුණා නිසා. එහෙනම් අපිට මේ මරණයෙන් ගැලවෙන්න තැනක් අහසේ හෝ පොළවේ හෝ මුහුද මැද හෝ තියේද? නැහැනේ. න අන්තලික්කේන සමුද්ද මජ්ජේ න පබ්බතානං විවරම් පවිස්ස. ඔහොමයි දේශනාවේ තියෙන්නේ. පර්වතයකට ගිහිල්ලා ගුහාවක හිටියත් මැරෙන්න තියෙනා මැරෙනවා. අහසේ හිටියත් මැරෙනවා. මුහුදේ හිටියත් මැරෙනවා. ඒක තමයි සුභා. ඒකට කතාවකුත් තියෙනවා කෙටියෙන් කියන්න. එක කාක්කෙක් පියාඹල යන අහසේ එක පාරට ගයක් ගිනි ඇවිල්ලා පිදුරු ගොඩකට මේ කාක්කා පිච්චුණා. අහසේ හිටියේ. බැයි අර ගින්න හුලඟෙන් ගිහිල්ලා කාක්කා ඇඟේ වැදුණා. කාක්කම මලා. ඉතින් ස්වාමීන් වහන්සේලාත් ඕක දැකලා හිතේ තියන් ආවා. දෙවැනි කතාවේදී උනේ මුහුද මැද්දේ. නැවක් යනවා, නැවේ ඉන්නවා කපිතා. ඉතර යනකොට නැව නැවතුණා. දැන් හිතා ගන්න බෑ, කිසිම හේතුවක් නැහැ. පස්සේ හේතුව කාලකන්ණියේ ගැදී ඒ නිසයි නැව නැවතුනේ. කුසපත්ත්‍යද්ද තුම්පාර. තුම්පාරෙම මේක ආවේ කාට? නැවේ කපිතාන්ගේ නෝනාට. දැන් කරන්න දෙයක් නැහැ, මෙයා තමයි කාලකන්ණිය කියලා ගලක් ගැට ගහලා දැම්ම මූදේ. නැව ගියා. ඒකත් හිතේ තියන් ස්වාමීන් වහන්සේලා ආව දැක්කා. අන්තිමට ස්වාමීන් වහන්සේලා හත් නමක් ගල් ගුහාවකට ගිය වෙලාවේ උන්වහන්සේලාගේ ගල් දොර ඉබේ වැහිලා හිර වෙලා හිටිය දවස් 7. ඒ හත් නමමයි හිර වෙලා ඉඳලා යාන්තම් බේරිලා ගියා. වැවිල්ලා කිව්වා, ස්වාමීනි මෙන්න මෙහෙම සිද්ධි තුනක් අපිට වුණා. එකක් තමයි අහල කාක්කෙක්ක මලා. මුහුදේ අපි කියපු නැවේ හිටපු කපිතාන්ගේ නෝන මුහුදට දැම්ම මලා. අපිම ගල් එනක දවස් 7 හිර වුණා. ඉතින් බුදුරජාණන් වහන්සේ මේක හේතු කියාගෙන ගියා. මම එක හේතුවක් කිව්වොත් අර කාන්තාවක් මූදෙට වැටලා මැරුණානේ දැම්මනේ. එයාට මොකද වුනේ කිව්වොත් එයාගේ ස්වාමියා කලින් ආත්මේ එයා මලා. මැරුණාට පස්සේ එයා ඉපදුනා ගෙදරම. ගෙදරම ඉපදුනාට පස්සේ මේ ගෑනු කෙන යන තැන මේ බල්ල පස්සෙන් එනවා. ඉතින් ගමේ කතාවකුත් හැදුනා ඔකට. දැජ්ජයි දැන් ව ගෑනු කෙනා. දැන් බේරෙන්න බැරි තැන බල්ලගේ කරේ යට ගහලා කලේ වතුර පුරවලා දැම්මලින්ද. බල්ල මලා. තන භාග්‍යතුන් වහන්සේ පෙන්වුවා එදායේ බල්ල වතුර කිල්ල මරපු නිසා මේ කාන්තාව අද මුහුදේ කිල්ල මැරුණා. ඒතර ඔබ වහන්සේලා ගල්ලෙනේ හිර වුණා. මොකද හේතුව? කලින් පොඩි ළමයි වගේ වෙලා ඉන්නකොට කලින් ආත්මක සෙල්ලමට තලගොයෙක් ගියා තුඹසකට. සෙල්ලමට වගේ අර තුඹසේ සිදුර වැහුවා. අමතකුණා මේක අරින්න යනකොට. දවස් 7ක් ගියා. පස්සේ මතක් කරලා ඇවිල්ලා දවස් 7කට පස්සේ ඇරලා බැලුවම පණ තියෙනවා. හරි අමාරුවෙන් ගියා යන්න. ආණ්ඩ විපාකේ දවස් 7ක් විහිර කරලා තිබුණා. මෙයාට දවස් 7ක් කිර වෙන්න සිද්ධ වුණා. එතන මේ කර්මය ගැන ගත්තත් එහෙමයිලු, මරණය ගැන ගත්තත් එහෙමයි. ඉතින් අපි කොහොමද ආරක්ෂා වෙන්නේ? අපිට මොනවද තියෙන රැකවරණේ මේකෙදි? කිසිම රැකවරණයක් නෑ. බාහිරව දාන්න බෑ. යකඩ ඇඳුමක් ගන්න හිටියත් මැරෙනවනම්. එහෙනම් මොකද්ද ආරක්ෂා? ධර්මයනේ. නම් ධර්මයේ තරම් වෙන ආරක්ෂාවක් නෑ. කොහෙට ආරක්ෂාව? මෙහෙටද පරලොවට? පරලොව මෙලොවටත් තියෙනවා. දැන් ආ ධම්මෝහ වේරක්කති ධම්මචාරී කියලා කියන ධර්මයේ ඇසිරෙන්නා ධර්මයෙන්ම ආරක්ෂා. ඒක වරද්ද ගන්න එපා. මේ ධර්මයේ ඇසිරුනට මැරෙන්නේ නැහැ කියලා එකක් නැහැ. මැරෙන දවසට කොහොමත් ධර්මයේ ඇසුරු නැහැ කියලා නෑ. මැරෙනවා. හැබැයි මේ මරණය හොඳ මරණයක් වෙනවා ධර්මයේ ඇසුරුනොත්. එතකොට මේ මරණය හොඳ මරණයක් වෙන්නේ මොන මරණෙද? ගෙදරදි මැරෙන එකද හොඳ? එහෙම එකක් තියෙද? කොහෙ මැරුණා? මැරෙනව නෑ. හොඳ මරණයක් වෙන්නේ යා සුගතිය යන්න පුළුවන් විදියට මැරෙනව නම්. පින්දෝ පින්දහම් මතක් වෙලා හොඳ හිතින් මැරෙන්න ලැබෙනවා නම්. එතකොට දැන් මේකේ වාසියකුත් තියෙනවා. ගෙදර පණ ඇදලා මැරෙනකොට මොකද්ද වාසිය? ළමයින්ට පුළුවන් අම්මට කිසි උපකාරයක් කරන්න. මොකද්ද උපකාරය? බුදු පිළිමයක් පෙන්වන්න. පිරිත් ටිකක් ඇහෙන්න සලස්වන්න පුළුවන්. හඳුන් කූරු ටිකක් දල්වන්නට පුළුවන්. පහන කතගස්සවන්න පුළුවන්. පිරිත් කියන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් කරන්න කියනවා කෙනෙක් මැරෙන්න ලං වුණා. නමුත් අර වගේ බෝම්බකින් මැරුණොත් පිරිත් කියන්න වෙනවද? නැවෙන්නේ නැහැ. මහපාරේ මළොත් ඒත් නැහැ. ඒතර ඒ අතින් ගත්තම යම්කිසි වාසියක් තියෙනවා වයසට ගිහිල්ලා පණ ඇදලා මැරෙන එකේ.
එතකොට එයාට තියෙනවා වෙලාවක් තියෙනවා කරපු පින්කම් ටික සිහි කරගන්න. එක පින් පොත කියව ගන්න. දැන් අපි කියනවා පින් පොතක් ලියන්න. දැන් තරුණ වයසේ ඉඳන් පටන් ගන්න ඕනේ. මොකද අදිනම් කරන පින්කම් නැත්නම් වයසට එන නම්ත ගන්න. දැන් මේ ළමයි දැන් මෙන්න පොතක් අරගෙන පටන් ගන්න ඕනේ. දිනේ දැම්මා. දේශකයන් වහන්සේගේ නම ලිව්වා. දේශනාවේ මාතෘකාව තුමත් එක ලිව්වා. පැය කීයක් බණ ඇහුවද කියලා ලිව්වා. පැය නම් පැය. මෙච්චර ලියන්න. ඒ ඇති නැත්නම් ඔක්කොම ලියන්න බෑ. ලියන්න මතකත් නැහැ නේද? කියන ඔක්කොම. ඔව්. ඒ නිසා ඒ ටික ලිව්වා. දැන් මගේ පින් පොතත් තියලා මට මේ ළඟදී ආවුණා. මම පැවිදි වෙච්ච කාලේ ලියපු ඉස්සරම මුල් අවුරුද්දේ. දේශනා කරපු දේශනා 100 ගණන් තියෙනවා. මුල් අවුරුද්ද 68යි, දෙවැනි අවුරුද්ද 72යි ධර්ම දේශනා. දැන් ඉතින් එහෙම ගණන් කරන්න බෑ. දැන් ගොඩක් කරනවානේ. ඒ කාලේ දුර්ලභයි. මේ දේශනා ලැබෙන අඩුයිනේ. මාසෙට 1යි 2යි. ඒ නවක සමයම සමය. ඒ වගේම අපි දීපු දාන අපිට පුළුවන් විදිහට දීපු දාන කරපු උපස්ථාන ඒ පොතේ තියෙනවා. දැන් අවුරුදු 15කට පස්සේ ඒ පොත හම්බුනේ. දැන් කියවද්දි සතුටුද නැද්ද? සතුටු. ආන්න ආයේ අතීතයට අපි ගියා. ඒ නිසා තමන් මේ පින් පොත ලියාලා බැංකු පොත නෙවෙයි මොන පොතද ගන්න ඕනේ? පින් පොත. දැන් වැඩියෙන් හරවන්නේ බැංකු පොතනේ. පෙරලා පෙරලා බලනවා කීයක් තියද? මේ පොලි පොලිය තියෙනවද වැටලද? ආදි වශයෙන් චෙක් බලනවා නේද? නිකනොත් ඕක බලනවනේ චෙක් කරලා වැඩි වෙලාද කියලා. ආ. එහෙම නෙවෙයි. මොන පොතේ බලන්න ඕනේ? පින් පොත. බැංකු පොත දානවා අස්සකට ගන්නවා පින් පොත. ඒ නිසා අපිට ගෙනියන්න පුළුවන් වෙන්නේ ඔන්න ඔය පින් පොතේ තියෙන පින් ටික. පොත ගෙනියන්න බෑ, පින් ටික පුළුවන්. ඔව්, පොත තියලා යන්න වෙනවා. එහෙම නිසා ජීවිතං අනියතං මරණං නියතං. නාද අපිට බෞද්ධ වශයෙන් ගන්න ඕන තරම් පිහිට තියෙනවා. අපිට අද මැරෙන්න වුණා අපි හිතන්න තියෙන්නේ ජීවිතය අනියතයි මරණය නියතයි. ඒ නිසා අද මේ බණ අහලා ඊට පස්සේ මැරුණත් ප්‍රශ්නයක් නෑ. බණ කියලා යද්දි මැරුණා මට ප්‍රශ්නෙකුත් නෑ. හොඳයි. කොහොමත් මැරෙන එකනේ කවදා නේද? ඒ නිසා එහෙම තමයි අපි හිතන. නැත්තම් බය ඉන්නේ වැසිකිළියට වච්චන්නේ පස්සේ. ඇයි එළියේ තියෙනවනේ ඒක යන්න බයයි. ඇයි මගදී පැනලා බෙල්ල කැපුවොත් එන්නේ කියලා බයයි. ඉතින් ඔහොම ජීවත් වෙන්න පුළුවන් අලෝකේ බෑනේ. ඒ නිසා බය නැති කරගන්න ඕනේ. මොකද මැරෙනවා නම් අහසේ හිටියත් මැරෙනවා, පොළොවේ හිටියත් මැරෙනවා, ගල් ගුහාවක හිටියත් මැරෙනවා නේ. දැන් මතකද දන්නේ ගුවන් අනතුරක් වුණා මොංගෝලියා. මොංගෝල් 154ක් එක තැන මලා. කොහෙද ගියේ? අහස ගියේ. යනකොට හිතුවේ මල මැරෙනවයි කියලා. දැන් කවුරුව මැරෙන්න හිතන් යන්නේ නැහැ. නමුත් කාර්මික දෝෂයක් ආවා. එහෙට මෙහෙට පැද්දුනා, බිම වැටුනා. ඒත් මැරෙන්න කලින් මේ වීඩියෝ එකක් දාලා තියෙන එකට ඒ බය වෙලා අඬන එක තියෙනවා. ඉතින් ඒක තමයි සුභාරය. අහස ගියා මලා. වතුර යනකොට දැන් නාඩු ඉස්සර නම් ওই කුණාටු වලට අහුවෙලා කොච්චරවත් නැව් මුදුබත් වෙන කතන්දර අපි අහලා තියෙනවා. ඊළඟට මේ අයට මතකයි 2004 නේ සුනාමි ව්‍යසනය ආවේ. ඉතින් පොලේ ගියා, ගෙදර ආවේ නැහැ. කොහෙද ගියේ? මොහොතේ ගියා. වතුර පාරක් ඒ කියලා අපි කවුරුත් හිතුවේ නැන්නේ නේ. මොහොත ගොඩ ගලලා නැන්නේ කවදා. නමුත් නොසිතූ විදියට මොහොත ගොඩ ගලලා මිනිස්සු ගොඩක් මැරුණා, දහස් ගානේ මැරුණා. එතකොට එහෙම තමයි ස්වභාවය. එතකොට මේකෙදි මෙච්චර ඇදීනේ අපි ජීවිතය අත්හරින්න ඕන. ගුලි වෙලා බය වෙලා ඉන්න ඕනේ නැහැ. කොහොමත් මැරෙනවානේ. කර්මය තියෙනම් කොහොමත් මැරෙනවා. ඒව නිසා බයේ ඉන්න ඕනේ නැහැ. මැරෙන වෙලාවට මැරෙයි, එතකම් මොනවද කරන්න ඕන? පින් කරන්න. දැන් පින් කියවම සාංගික දානම දෙන්න පුළුවන් හැමදෙස්සෙම? බෑනේ. එහෙනම් අපි සිව්විරියවෙන් භාවිතා කරන්න භාවනාවක් පුරුදු කරගන්න ඕන. ඉස්සර බෞද්ධය වැඩුවා, දැන් අඩුයි. බුදු ගුණ අනන්තයි. මාගේ බුදුරජාණන් වහන්සේ අරහන් නම් වනසේ. සියලු සත්වයෝ සුවපත් වේවා. ජීවිතං අනියතං මරණං. ඔන්න තියෙන සරලම භාවනාව. දැන් මේක තේරෙන්නේ නැද්ද මෙතන ඉන්න අයට? ඕන කෙනෙක්ට තේරෙනවද? දැන් මම කිව්වේ මේ සරලම දේවල්. දැන් මේවා අපි හැමෝටම භාවිතා කරන්න වෙලාව තියෙනවද නැද්ද? තියෙනවා. අඩුමතරමේ වැසිකිළියට ගියාම උනත් හිතන්න පුළුවන්. මොන හිතන්නේ? මේකය පිළිකුල්. හොඳටම පේන තරණ එතන. එතන පිට වෙන්නේ මොනව? සුවඳ හමන දේවල් නෑනේ. ඔතන පිට කරන්නේ ඇඟිලා මොනවද? ගඳ ගහන මේ ශරීරයේම තිබිච්ච කොටස් දෙකක්නේ. එතකොට මේ කොටස් දෙක තෙතිස් ගුණව භාවනාවෙත් තියෙනවා. ඉතින් බෞද්ධය දක්ෂ වුණා නම්, බුද්ධිමත් වුණා නම් අපිට වැසිකිලි කිසේ දීපවා, කැසිකිලි කිසේ දීපවා, සතිපට්ඨාණය වැඩෙන බව භාග්‍යතුන් වහන්සේ දේශනා කළා තියෙනවා.
උච්චාව පස්සාව කම්මේවා සම්පජාන හෝති. ඔන්නෝම ඇති උච්චාව පස්සාව ගැන වැසිකිලි කැසිකිලි කිසේදී පවා සම්පජානකාරී සිහිනුවනින් වාසය කර. නමුත් කල්පනා කරන්න හොඳම තැන තැ උතන සමාරයට ඉහිල්ල විනාඩි 15 20 30 ඉන්න ඇති. ඇයි ප්‍රශ්න ටික කල්පනා වෙන්නේ කොහෙට ගියා? ඔය කොමෙන්ට් එකක් වගේ දින ලේසි වාඩි වුණා හිටියා ඉතින්. ඔව් සමහර අය පත්තරේ කියවන්නේ තුනටු. රටේ විස්තර බලන්නේත් ඇයි ගෙදර ගෑනු කෙනාගෙන් නිදහස ගන්නෑ ඉවරයක් නෑ. මෙතෙන්ට ගියාමවත් බේරෙන්න පුළුවන් නේ කියලා මිනිස්සු දොරවාගෙන භාවනා කරන්නේ. අර පත්තරේ බලන විස්තර කියවන නැත්නම් කල්පනා කරනවා. සමහර අය නින්දච්චනවා කියලා සමාජට කියලා තියෙනවා. ඔතෙන්දී ඒ නිසා මේ වගේ දේවල් තියෙනවා. නමුත් ධර්මයේ තියෙන විදිහට ගත්තොත් මොකද්ද මේ සිහිය? සිහියෙන් ඉන්නකොට තේරෙන්නේ නැහැ මොකක්ද සිහිය කියන්නේ. දැන් මේ වැසිකිලි කැසිකිලි කිස කරන්නේ කවුද? සත්‍යයේද? පුද්ගලයේද? නැහැ. කවුද කරන්නේ කියන එක මෙතන ගන්න තියෙන්නේ. නාම රූප දෙකක්. කොහොමද නාම රූප දෙයක් වෙන්නේ? දැන් ඔන්න අවශ්‍යතාවයක් ඇතිනවා. එයාට දැනෙන මේ කය යම් කොටසක් තියෙනවා අපද්‍රව්‍ය බැහැර කරන්න අවශ්‍යයි. ඒක අපිට දෙන්නේ කවුද සංඥා? හිත දෙන්නේ. දැන් හිත නැත්තව කරන්න පුළුවන් බෑනේ. හිතට හිතෙන් කියනවා දැන් හරි වෙලාව, දැන් යන්න ඕන. කොහෙට යන්නේ? ඉස්සර නම් ගියේ ওই බඩ වැටි වලට, ඒ වගේ පැති වලට. දැන් එහෙම යන්න තහනම් දැන් හදලා තියෙන තැන්. ඒ තැනට ගින සුදුසු ස්ථානයේ ස්ථානගත විය යුතුයි. එහෙම වුණාට පස්සේ හිතින් සංඥාවක් දෙනවා දැන් වෙලාව හරි. ඊට පස්සේ යොමු කරන වායෝ ධාතුව බඩ වල හරහා පහළට. කොහෙට යොමු කරන්නේ? වායෝ ධාතුව කොහෙට යොමු කරන්නේ? උඩටද පහළටද? යන්න ඕන පහළට නේද? ඔව් ඒ තමයි පහළට තමයි. උඩට ගන්න බෑනේ. ඔව් උඩට එනවා වමන යනකොට. මේක එන්නේ පහළට. තද කරනවා. ඒක තද කිරීම අපිත් කරනවා. හිතලත් කරනවා. මේක මේ hina වෙන්න ඕනේ කන්නේ මම මේ වෙන දෙයක් කියන්නේ. හැමෝටම වෙන එකක්. එතකොට ඒක hina වුණාට කමක් නැහැ. ඔන්න hina වෙන්න. බය වෙන්න එපා. hina වෙලා ඉන්න එපා. මැරෙන්නේ හිට මැරෙන්න තියෙද්දන්නේ නැහැ. hina වෙලා ඉන්න. එතකොට පහළට තද කරනකොට මොකද වෙන්නේ? අර තියෙන අපද්‍රව්‍ය තියෙන අවශ්‍ය නැති බොහොම දුකසේ මේවා බැහැර වෙනවා. දුකසේ කියන්නේ සමහර අයට අරුසස් තියෙනවා. මල බද්ධය ඇති වෙනවා. එතකොට දුකසේ නෙවෙයිද? දුකසේ. අපි කියන අරුසස්ද නැත්නම් මේ තරහ යන අයටනේ උදේට තරහ යන්නේ වැඩිපුර ඒ වගේ අය. මේක හරි ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසා අපි කියන ගස් ලබු කන්න ඕන නේද? තව බෙහෙත් අරගෙන බිව්වට පස්සේ ওই තියෙන අර තද ගති අමාරු ගති නැති වෙලා යනවා. මූලක් ගින්න කියලා කියන්නේ. ඒ මූලක් ගායද කියලා සමහර අයටනේ වයසට ගියාම තියෙන්නේ. පොඩ්ඩ ඇත්තන් තරහ යනවා. එතකොට ඒක තියෙනවා. එතකොට මේක දුකසේ කරන දෙයක්, සැපසේ කරන දෙයක් නෙමෙයි. මේව බැහැර නොකළොත් මොකෝ වෙන්නේ? ඒත් ප්‍රශ්නයක්. ඊට පස්සේ අසනීපකම් ඇදෙනවා මේකෙදී. සමහරට දැන් මුත්‍රායෙන් බැහැරන කරොත් ඒ ස්ථානේ පැලී යන්නත් ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා ඒව සුදුසු අවස්ථාවේ බැහැර කරන්න සිද්ධ. දැන් අපි බස් එකේක දුර ගමනක් යනවා. දැන් ඕක බැහැර කරන්නත් ඕන. මොකද කරන්නේ? බස් එක නතර කරන්නේ නැහැ. දැන් කොළඹ යන බස් එක. මොකෝ වෙන්නේ? මොනවාරි කරන්න වෙනවා. මොනවා උපරිම උත්සාහය ගන්න වෙනවා. ඉතින් කරන්න දෙයක් නැහැ නේ. අමාරුම නම් කොහොමාරි කියලා අවසරයක් ගන්න. එහෙම බැරි වුණොත් සමහරට එතනම පහ වෙලා යන්නත් ඉඩ තිබෙනවා. එහෙම වෙච්ච අවස්ථාවක් තියෙනවා. සමහර දැන් පාසල් රැස්වීමේදී මට මතකයි අපේ අක්ක කෙනෙක් අපේ පාසලේ පොඩි කා. ඉතින් උදේ පාන්දර යම් කිසි දෙයක් බැහැර වුණා. හැබැයි දුඟඳයි ඒක. සුවඳක නෙවෙයි. ඒකෙදි හිතුවද මේක බැහැර කරන්න ඕනේ කියලා ඒ වෙලාවේ සුදුසු අවස්ථාවේ බැහැර කළේ නැහැ. කලබලේ ඉස්කෝලේ ආවා. අන්තිමට මගතොටේදී රැස්වීම වැඩම බැහැර කරන්න සිද්ධ වුණා. ඉතින් වස මොකද ලැජ්ජාවක්. ඒයි ලැජ්ජයි. ගෑනු ළමින් ඊට පස්සේ මාස ගාණක් යනකම් නමකුත් පටබැඳුනේ යාට. ඉතින් අන්න ඒකයි. එතකොට මේවා අපි සුදුසු අවස්ථාවේදී බැහැර නොකළොත් යම් යම් අපහසුතාවයන්ට දැන් කියන චන්ද්‍රිකාන ඕන පැයක් ඉස්සරහට දැම්මනේ ඉස්සර වෙලා ආන්න. එතකොට සමහර ඔෆිස් යන අයට ওই ප්‍රශ්නේ ආවා. ඇයි? වෙනද කරන්න තියෙන ලාට දැන් පැයක් ඉස්සරහට මේක දාන්න බෑනේ. මේක ඉස්සරහට යන්නේ නැහැ. මේක ඒ වෙලාවට තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා මගතොටේ තමයි මේ ප්‍රශ්නේ ඇති වුණේ. එතකොට ඔය වගේ දේවල් තියෙන නිසා සුදුසු අවස්ථාවේ වෙලා බලලා සුදුසු තැනට ගිහිල්ලා අන්න සතිපට්ඨාන කියන්නේ ඒකයි. සුදුසු තැනට ගිහිල්ලා සුදුසු තැනදී සිහි කරනවා මගේ සිත මුල් වුණා. කය වායෝ ධාතුව ආවා. දැන් ඒ කායික කොටස් බැහැර වුණා. ඊට පස්සේ තැන් පිරිසුදු කිරීම සතිපට්ඨානට අයිති. දැන් පිරිසුදු නොකර ගියොත් මොකද වෙන්නේ? ගිහි අයට නම් නීතියක් නැහැ. හැබැයි භික්ෂුන් වහන්සේට විනය නීති තියෙනවා. ඒවෙන් ඇවත් සිද්ධ වෙනවා.
ගිහියට විනය නීති නැති වුණාට පොදු වෙසිකිලික වගේ නම් අම්මා තාත්තා සහ ආච්චිල පරම්පරාව සීකර ගැනීමේ වාසනාව උදා වෙනවා. කවුද සීකරලා දෙන්නේ? ඊළඟට පැමිණෙන සැපමෙන්න කෙනා. එයා දකිනවා මේ පලින් කෙනා හරියට පිරිසුදු කරලා නැහැ. එයා පින් දෙනවද මොනවද කරන්නේ? ඥාති පරම්පරාව. ඔයක සීකරලා දෙනවා. ඒක තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා තමන් යුතුකම තමන් යමක් පාවිච්චි කළා නම් ඒක මනවින් පිරිසුදු කරලා එන්නේ. ගෙදරක නම් තමන් හොදට පිරිසු කර ගන්න. මොකද වැසිකිලි වුණත් මගේ එකනේ අපේ එකනේ කියලා නේද? පොදුවේ වැද මේ ප්‍රශ්නේ තියෙන්නේ. කොහේ වුණත් අපි දැනුවත් වෙන්න ඕන, දැනගන්න ඕන. අපි ඒ දේ අන්න සතිපට්ඨාන. සතිපට්ඨාන නැති කෙනා තමයි ඒවන් හරියට කරන්නේ නැත්. එතකොට බලන්න මේ හැම දෙයකම භාග්‍යවතුන් වහන්සේ පෙන්නවා ධර්මය තියෙනවා. ධර්මය නැත්තේ නැහැ. මොකද්ද අපිට නැත්තේ එහෙනම්? සිහිය නැහැ. ඒ නිසා අපිට මේ අපි මේක ගන්නෙ නැහැ. හරියට. එතකොට ගත්තොත් වැසිකිලි කැසිකිලි කිස කරේ කවුද? හිත මුල් වුණා, කය ක්‍රියාත්මක වුණා. ඒ හිත කියන්නේ නාමයයි, අර ක්‍රියාව රූපයයි. නාම රූප දෙක ක්‍රියාව සිද්ධ වෙනවා. එතකොට ඒක සිහියෙන් දකින්න ඕන. දැන් අපි නානයි කියලා තමු නානෙක සිහියෙන් කළොත් සතුට වෙන්න. දැන් කනකොට සිහියෙන් කනවද නැහනේ. රූප වායිනි ඉස්සරහට යනවා, ඒක බලනවා, කට පියනවා, ආයෙත් පොඩ්ඩක් කියලා තව ගිහිල්ලා ආයෙමත් කට අරින්නේ. මොකද තමන් බලන්න ඕන ටික බලලි වෙලලා තමයි ආයෙ කට අරින්නේ. ඒක සිහියෙන් කන්නේ නෑ. කන්න ඕනවට කනවා. ඒක සිහියෙන් කෑම කියන්නේ අනන්නේ සිහියෙන්. අනන බව දැනගෙන අනන්න ඕනේ. හොඳම දේ තමයි කන වෙලාවට මොනවත් වැඩක් නොකර තමන් එක තැනක වාඩි වෙලා ඒක දිහා බලාගෙන සිහියෙන්. නැත්නම් කැකිරිබ්බෙක් හරි වැටුනොත් ඕකට. ඕකත් ඇඹරලා කැවෙනවනේ. නේ? ඊට පස්සේ වමනේ දානවා. ඒ සිහිය නෑ උඩ බලන් කනවා. අරකේ මොනවද තියෙද කියලා දන්නේ නැහැ. එතකොට සතිපට්ඨානේ බත් කන්නත් ඕන දැන්ද? බත් කන්න ඕන. දැන් දානේ වන්දනකොට අපි එහෙම තමයි කරන්නේ. සීයෙන් පාත්‍රය දිහා බලාගෙන ගරුතරු වැටුව තමයි මේ වැඩේ. දැන් ගිහිය එන ඇවිද ඇවිද කනවා. hina vi කනවා නේ? විහිළු කර කර කනවා. උඩ දාලා කටාලා නැහැ තියෙනවා. සමහර විට දැන් උඩ දාන්න පුළුවන් જાතියක් තිබුණා උඩ දාලා කටා. දැන් හාමුදුරු උඩ දාලා කටාලා නැහැ නේ. එතකොට ඒක සීයෙන් වැදගත් විදිහට වාඩි වෙලා නේද? අපි ඒකට කියන දානේ වලඳනවායි කියන්නේ. එතකොට ඒක සිහියෙන් කරන්නේ. එතකොට අනනකොට සිහියෙන් ඇනුව. දැන් මම කරලා පෙන්නන ඕන අනුවා. අත ඉස්සුවා, ගෙනාව, කට ඇරියා. දැන් අත මෙහෙ, කට මෙහෙ ඇරියොත් මොකද වෙන්නේ? මැස්සො රින්ගනවා. ඒක අප්‍රසන්නයි. එතකොට දිවේලියට දාන්න නැහැ. අත කට දානවද? කට ඇතුළටම නැහැ. එතකොට දත් වලට අහුවෙන්න පුළුවන්. ඒක ගානට ඒක අර පුරුද්ද එන්න ඕන. හරියට එන්න ඕන. නැත්තම් කැතයි. හරි දැන් ගෙදර තනියෙන් කනකොට කමන්නේ විසිකල්ල ගෑව උඩ දාලා ගෑව. නමුත් පිරිස් මැද්ද කන්න උනොත් මගුල් ගෙදරක හරි කන්න උනොත් නේද? ලැජ්ජයි. එතකොට හරියට අනලා දැන් අනුව මේ අතේ හැමතැනම ගා ගන්නවද? පොඩි ළමයි නම් ගා ගන්නවා. ලොකු ළමයි ගා ගන්න හරි පිළිවෙලකට ගා ගන්න ඕන. ගා ගන්න ගා ගන්න නෙවෙයි කන්න ඕන. ගා ගන්න නෑ. ඊට පස්සේ දැන් මගුල් ගෙවල් ගියා හරි පාත්නේ තොල් පාට කරලා නින්නේ. දැන් මේක කනකොට හරි පරිස්සමට කන්නත් ඕන. පිය දානවා ආයිමත් කනවා නේ. දැකලා තියෙනවා. දැන් අද මම දැක්ක වීඩියෝ එක මුස්ලිම් අම්මලා වගේ බත් කනවා. කෑමක මු නූඩ්ල්ස් කනවා. මෙතනින් මොකක්ද එකක් දාලා දෙනවා කඩට. එක්කෙනෙක් මෙතනින් උබනවා මෙහෙම. අනිත් එක මේක අස්සෙන් දාලා උබනවා. ඉතින් මොන කරුමයක්දනේ කණේකවත් කන්න නිදහසක් නැහැ. ඉතින් ඒක ගලවලා කන්න ඕන. අර පිද්දක් දාගෙන ඒක දැන් පිරිමියා කැමති නැත්නම් ගලවන්න බැහැලු. ස්වාමියාට ඉරිසියාව නම් නෝණගේ මුණ කවුරුද දකී කියලා එන ආගමේ කියනවලු වහන් ඉන්න ඕනේ. අමන්නේ දෙන්නේ මේ ගෑනුන්ට කන්නවන් නිදාලා දෙන්න බෑ. ඉතින් මොකදලා තියෙන්නේ? හරියට කන්නත් නෑ. බලන්න කනවා කියන එක ජීවිතයේ අංගයක් නෙවෙයිද? ප්‍රධානම අංගයනේ. අපි කියනවා හැමදේම කරන්නේ කන්න. එහෙනම් එහෙම කන එක හොඳට ලැකලෑස්ති වෙලා ලස්සනට කන්න ඕන. නේද? දුවදුව කන්න නැතුව වාඩි වෙලා සිහියෙන් නේද කන්න ඕන. දැන් කන්න නම් හැමදේම කරන්නේ කන එක හරියට කරගත්තේ නැත්නම් වැඩක් තියෙන්නේ. වැඩක් නෑ නේද? හරියට කරන්න ඕනේ. ඉතින් අපි ප්‍රධාන වේල් තුනක් කනවා. අතුරු වේල් කියන්න බෑ. කොහෙන් හරි ලැබුණොත් මොනවාරි જાතියක් අපි කනවා නේ. හැබැයි ස්වාමීන් වහන්සේලාට එහෙම බෑ. වේල් දෙකයි තියෙන්නේ. ඒ අතර දුරේදී එහෙම වළඳනවා සමහරට. නමුත් උන්වහන්සේලගේ බලන්න මේ පිළිවෙත හදලා තියෙන්නේම සතිපට්ඨානෙ වැඩෙන විදියට. ක්‍රමය අපිට කියලා තියෙනවා දැන් දාන පිළිගන්නකොට පාත්‍රය දිහා බලාගෙන පාත්‍ර සංඥාවෙන් පිළිගත යුතුයි. දැන් බින්දපාති බෙදපු උපාසක අම්මලා උපාස මාතෘ දන්නවද? ස්වාමීන් වහන්සේලා මූණ බලනවයි. මොකද මූණේ කැවුම් තියෙ බලන්න. නෑ බලන්න එපා කියලා තියෙනවා. බලන්න නැත්තේ තරහට නෙවෙයි. විනේ තියෙනවා
ප්‍රධාන බෙදන ස්ත්‍රියගේ මූුණ නොබැලිය යුතු. පුරුසයක වෙලෝට ගමන්න හැල්ලු ස්ත්‍රියක බලන්න දැන්නම් පුරුසයගෙත් දෙපා. ඇයි ඉස්සර වගෙන දැ පුරුසයන් කෙරෙහිත් පුරුසයන්ට රාගේ ඇති වෙනවා කියලා ආරංචිවත්තියෙන නිසා හොඳයි දෙගොල්ලොන්ගේ මූුණ බලන්නේ නැති දානෙ බෙදත්දි මේ කිය අනිත්තලාට නැබෙයි. එතකොට මොනවදිහා බලන්ද පිළිගන්නේ පාත්තරය දිහා බලාර. ඉට අත් දෙකෙන් පාත්‍රය අල්ලගෙන පිළිගන්න කෙනයි මේ දෙන්නේ බයට නෙවෙන ශ්‍රද්ධාවෙන් ගෞරවෙන් ධනය විය දන්ක අපි ඇත්තරම දන්න දානයක් අදත් වෙන ක්‍රියාවලි හොඳයි වීඩියෝ කල දෙන්න පුළුවන්න බඩුගේන්න යන හැටි ඒ පටවන්ගෙන හැටි ගෙනල්ල මේ කපන දන්නේ ළඟ දෙක පිරිසක් ඇවිල්ල එක දාලා තිබුණා YouTube එකටම අප යාරන්න දානයක් දීපු හැටි. ඉතින් අපි දන්න ඇනි කුස්සීම නොන ගෑනුව ඉන්න අපි යන්න නෑ පැත්තට අපිට පේන්නේ ඔය බට්ටික හොඳට මේසිකුඩට ඇවිත් තියෙන විතර අර අනුරුද්ධ කුමාරයට වගේ අනුරුද්ධ කුමාරයාගෙන් ඇහුව මල්ලි වල්ලි දන්නවද බත් හැදෙන හැටි එන්නේ කොහෙන්ද කියලා කිව්වා ඌ ඉතින් අර මේසුඩ තියෙන්නේ හොඳ මේ වාජනේ ඒකෙන් තමයි කෝ බත් තියෙන්නේ. ඒ කියන්නේ ඒ තරම්වත් දුක් විඳලා නැහැ. පස්සේ තමයි අයියා පාඩම කියලා දුන්නේ හා නැහැටි ගුඹ වපුර නැහැටි. පස්සේ කෝ අනේ අයියා අයියාම ගුඹුරු හාගෙන ඉන්න මට නම් ඉන්න බෑ මං යනවා මහාන වෙන්න. දැන් දෙන්න ඇහුවනේ දැන් මහාන වෙන්න ඕන එක කුමාරේ අනිවාර්යයෙන් නීතියක් දැම්මා. තොරන් මහානාම කුමාරයා අයියා මල්ලි අනුරුද්ධ කුමාරය දෙන්න ගැහුවට පස්සේ තමයි කිව්වේ මේ මහාන වෙන්න අයියට කමන්න. ඊට පස්සේ මම අයියා කිව්වා දැන් දන්නවද හාල් හදන හැටි? දන්නේ නැහැ. ආන්න එතකොට කිව්වා ක්‍රමේ ඇහුවට පස්සේ පා වුණා. ඇයි මොනවදියද කුරුල් වෙලවන්න ඕන දැන් මෙහෙන අලිත් වෙලවන්න ඕනේ ඔක්කොම පරිස්සම් කළා මට අන්තිම සති දෙකේ තුනේ නිදි වරාගෙන ඉන්න මම දැක්ක මේසරේ හරි අමාරුයි. ඉතින් මේවා කරලා තමයි බට්ටික අපිට ලැබෙන්නේ. හැබැයි ස්වාමීන් වහන්සේලා දාන්නේ නැහැ මේ උපාසක උපාසිකාව දානි හදන හැටි දැකලා නැහැ පේන්නේ. ඉතින් බොහොම වටින එක පෙන්වන්න පුළුවන්. ඒතකොට තේරෙන දුක ඒ නිසා තමයි කියන අත් දෙකෙන් පිළිගන්න. මේක බොහොම ගරුසරු ඇතුව දැන් මේ ගිහි පිරිසක් ස්වාමීන් වහන්සේට ගරු කරලා තමයි දානි දෙන්නේ. අපිත් තියෙන යුතුකම ගරුසරු ඇතුව ඒක පිළිගන්න. එතකොට දැන් ගේන් දානි අඩුපාඩු කියන්න හොඳයිද? මේක හරි නැහැ මීට වඩා හොඳ එකක් තියෙනවා. එහෙම කියන්න බෑ. ලුණුයි බතුයි දුන්නත් ස්වාමීන් වහන්සේලා දැන් කසාද බඳින්න කලින් ඔක්කේ ලුණුයි බතුයි වුණත් කන්නම් කියලා. ඒක නෙවෙයි මම කියන්නේ. මේක බැඳලා නෙවෙයි දැන් බැඳලා ඉන්නවා ධර්මයට මොනවා දුන්නත් ඒකනේ අර මස් මාල් තහනම් නොකලේ. ඇයි බැහැනේ තහනම් කරන්න? දුන්නොත් ගන්න එපා. ඇයි අනුන් දෙන දෙන්නේ අපෙන්න? ගිහි අයට පුළුවන් මාළු කන්න නැත්තම් නොකා ඉන්න පුළුවන්. එයාට වෙන එකක් කඩෙන් ගන්න පුළුවන්. දැන් භික්ෂූන්ට එහෙම ගන්න බෑ. ඒතර ලැබෙන්නේ මොනවාද? ලැබෙන දේවල් අය මදි කියලා පලි ගහන්න ලැබුනේ නැත්තම් වතුර ටිකක් වලඳලි මොකුත් නැත්තම් මොන කරන්නේ? ඉස්සර නම් කරකොල ටිකක් අර තම්බගෙන වලඳු අපේ ආරන්නේ කරකොල එහෙම තියෙනවා. ඉතින් ඕන්න තම්බගෙන වලඳපවස්ථා තියෙනවා අතීතේ තියෙනවා. ඉතින් මේ මාරන්නේ පටන් ගත්ත මුල් සමයේ තිබුණා එහෙම අවස්ථාව. බොහොම මේ දාන්නේ දැන් ගේන්නේ නැහැ කියලා කියන්නේත් නැහැ. 11 මාර්ය වෙනකම් බලන් ඉන්නවා අන්තිමට දාන්නේත් නැහැ. ඉතින් හදිස්සියම කරකොල ටිකක් කඩාගෙන තම්බල වැළඳ අවස්ථාව තියෙනවා. එතකොට භික්ෂුන් වහන්සේගේ පැවැත් මේකයි. එතකොට සිහිය බලන්නේ හැදෙන හැටි. දැන් මූණ බලන්නේ නැහැ, හිනා වෙන්නේ නැහැ. දැන් මේ උපාසකම් අඳුරන කෙනෙක් ඉන්නේ කියලා හිනා වෙන්න පුළුවන් අපින්දපාත වෙනවා. දැන් සමහර අය මූණට එබිලත් බලනවා. ඈ ඇයි බලන්නේ නැත්තේ කියලා. ඒක ඔක්කොටම විනය කියලා දෙන්නත් දැන්. එතකොට අහනවා හාමුදුරුවන්ගේ ප්‍රශ්නත් අහනවා. මේ මම මේ කියන්නේ ගමේ පින්දපාතිය. තහනම් කතා කරන්න. විනයෙන් තහනම් කතා කරන්න බෑ. එතකොට ගංගාතීරිය කියන ස්වාමීන් වහන්සේ අවුරුදු දෙකක් උන්වහන්සේ අධිෂ්ඨාන කරලා පැවිදිච්ච දවසේදීම උන්වහන්සේ හිටියේ තල්කොලයක් සෙවිලි කරපු පොඩි කුටියක පිණ්ඩපාතේ අරන් ගියේ මිනි වලට පැන් එන භාජනය වගේ පොඩි පාත්‍රයක් පැත්තෙන් කැඩලා දිවිච්ච එක. අධිෂ්ඨාන කළා යම් දවසක රහත් වෙනවා එතෙක් මම වචනයක්වත් කතා කරන්නේ නැහැ තනියෙන් හිටියේ. දැන් පිණ්ඩපාතේ යනකොට හැමදාම දැන් එක කාන්තාව ගෑනු ළමයි බැලුවා මේ හාමුදුරු ගොළු වෙද්ද දන්නේ නැහැ බලන්න ඕන කියලා. එදා කැඳ බෙදනකොට අත වහද්දිත් බෙදුවා. කියන්නේ අතටත් බෙදුවා අත උඩට. අතට බෙදුවා පස්සේ ඉතින් කරන්න දෙයක් නැහැ ඇත නැගණියනි කියලා කියන්න වුණා. ඒ ස්වාමීන් වහන්සේ රහත් වෙලා කියන මම ඉන්නේ ගඟක් කයිනේ. තල්ලත්තක් සෙවිලි කරපු කුටියක. මං දාණේ වල්ලන් දන්නේ මිනි වලට පැන් ගිහින භාජනයක් වගේ පාත්‍රයක. මේ අවුරුදු දෙකට මං කතා කළේ වචන දෙකයි. ඒ දෙක මොකද්ද? ඇත නැගෙනේ නෙච්චරයි. මටත් පුළුවන් වුණා සියලු කෙලෙසුන්ගේ මිදෙන්න. බලන්න කතා නොකරේනේ මේ වාසි කොච්චර සීය. දැන් ගෙවල් වල තත්ත්වය මොකද්ද? මෙලෝ සීයක් නැහැ.
මැස්සොත් කට යනවා. කතා කරන කතා කරන මඟදැන කටවල් කැඩෙයි පුළුවන් ඒ තරම් කතා කරන. එතර අපිට තියෙන වාසියමකක්ද? අපි තනියෙන් ඉන්නේ කුටිවල. ඉතින් ඒ නිසා අපිට පුළුවන් තරම් අපිට පාඩුවේ ඉන්න පුළුවන්. කවුරු හරි ආවොත් තමයි කතාවට අහු වෙන්නේ. ඒ ධර්ම කතාවක් නම් දවසෙම කතා කළත් කමක් නැහැ. නමුත් ඕපදූප වල්පල් රාගදේශමෝ වැඩෙන ඒවා, විශේෂ අනුන්ගේ වැරදි කතා කරනකොට ඔබ වැඩෙනවනේ දේශයේ විශේෂ, එවැනි කතාවක් නම් මතුවේගෙන එන්නේ ඉක්මනට දෙන බුදුගුණ භාවනාව. කාටද දෙන්නොත්? ඔය එන උපාසක උපාසික දුරට පස්සේ විනාඩි 5ක් අද ඉඳීද? ඉන්නේ. හරි, අත්දැකීම් මට තියෙන. දැන් ලේසි කෙනෙක් එලව ගන්න ඕන නම් භාවනාවක් දෙන්න ඕනේ ඉස්සෙල්. දුන්නම ආහාමුදුරනේ අපි ගිහිල්ලා එන්න කියලා ඉක්මනට යනවා. ඒක තමයි මගේ ක්‍රමය. මම ඒකයි කරන්නේ. ධර්ම කතාවක නෙවෙයි නයි යෙදෙන්නේ, එහෙම කරනවා. ඒක එන කෙනා දන්නව පම්පෝනිකාරයේ කතා කරොත් නැත්තම් බඩවැලේ ඉඳන් වැඩක් නැති දේවල් මම කතා කරන්නේ. කලින්ම බලනවා උඩ තට්ටු වෙන්නේ පේන දුරින් එනකොටම. වහ ගන්න දොර. ඉන්නව සද්ද නැතුව. ඇවිල්ලා කතා කරලා කතා කරලා මිනිස්සයා යන්නේ යනවා. දැන් මේ පැත්තේ මිනිස්සය කියලා ඉස්සර හරි ඉවරයක් නැහැ කතාවට. ඉතින් මගදීම දන්න එන බව. අර විදියට මොකද ගන්නේ කුටි ඉන්න බැරෙන කැලේට හරි පැනලා ඉන්නවා ඇඟිලා. ඇයි මොනව කරන්නද? හිත රැක ගන්න ඕනයි. අර ඉස්සර තිබුණ දැන් සමහර දායකයෝ හම්බුනොත් ඉස්සරහට ගියොත් මට කතා කරන්න වෙනවා. විශේෂයෙන් ඥාති. ඥාති ආපු දවසට. මං ඊට පස්සේ පොඩි පාරක් හදාගත්ත දානසාලා පිටිපස්සේ. චූටි පාරක්. කවුරුත් දන්නේ නැහැ හොර පාරක්. ඉතින් දායකයෝ ටික ඉස්සරහා බලන් ඉන්න අපේ ඉන්ද්‍රාලෝක ස්වාමීන් වහන්සේ කොයි දැන් එයිද දැන් එයිද බලන් ඉන්නව බලන් ඉන්න උන්නාසෙ ඉන්නේ නැහැ. ඇයි රහස? රහත් වෙලා ඉරදි වෙලා. කොහෙන්ද ඉරදි වුනේ? පස්ස පැත්තේ පිටිපස්සෙන් ගිහිල්ලා හොරාට. ආයෙ අල්ල ගන්න ලැබෙන්නේ නැහැ. තවත් පැහැදුනා. අනේ උන්නාසෙ උඩින් ගියාද දන්නේ නැහැ. නොපෙනේ ගියාද? නමුත් පහදවන නෙමෙයි මේ කරේ. බේරෙන්න ඕන නිසා. දැන් ඒක නැහැ. දැන් ඉතින් ටිකක් පරිණත නිසා, වයස ටිකක් ගිහිපු නිසා දැන් ගිහින් මූණට මූණ හම්බ වෙලා කොහොමරි ජාමෙන් බේරගෙන දැන් යන්න පුළුවන්. ඉස්සර කරේ මග ඇරලා ගිය එක. එතකොට ඒකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? මේ කතා කිරීම පුළුවන් තරම් භික්ෂුවක් වශයෙන් අඩු කරන්න. මම ඔබට ඒක යෝජනා කරන්නේ නැහැ. ඔබ ගෙදරින් ඉන්නේ. කතා නොකර ජීවත් වෙන්න බෑනේ. ඒවන තරහ වෙච්ච දවසර නම් ඇත්තටම කතා නොකර ඉන්නව නේද? කිවල් වල. හරි සංවරයි කටවල්. ඇයි? තරහ නිසා. දැන් ගෙදෙන්න දෙමහල තරහ වුණාට පස්සේ කතා කරන්නේ නැහැ. තේ එක හදලා තියලා යනවා. කියන්නේ නැහැ. කෑම බෙදලා තියලා යනවා. ඒකේ වාසිය පුත් වෙන හැබැයි එහෙම වෙලා බෑ. ඒතකොට දේශ සහිතවනේ. හිත හොඳ නෑ. ඉතින් අපිට උනත් හොඳයි කතාව අඩු කළොත් ඇත්තටම හොඳයි. වාසියනේ. මොකද්ද වාසිය? අනවශ්‍ය දේවල් කියවෙන්නේ නෑ. පව සිදු වෙන්නේත් නෑ. සමහරවිට කතාවල් දුර දිග යාම නිසා රණ්ඩු ඇති වෙනවා. විහිළුවට කියන දේවල් නිසා පවා රණ්ඩු ඇති වෙනවා. හිත රිදෙනවා. තරහ මරා ඇති වෙන හැම අතින්ම හොඳයි පුරුදු වෙන්න ඕන පුළුවන් තරම් අහන් ඉන්න. අවශ්‍යම වෙලාවට විතරයි අපි කතා කරන්න ඕන. අපි විසක්කෙක් ඉන්නවා කියමුකෝ. අපි කරන්න ඕන මොකක්ද? අපි අර හැමෝම කියනේ වහන්න. අහන් ඉඳලා අපි පුළුවන් තරම් පැත්තකට වෙලා ඉන්න බලන්න ඕනේ. එතකොට අපිට යම් අවස්ථාවක් ලැබුණොත් උත්තර දෙන්නම අන්න එතකොට විතරක් උත්තර දෙන්න ඕනේ. අහන් ඉන්න කෙනා තමයි ප්‍රඥාවන්තයා. වැඩියෙන් කතා කරන කෙනා ප්‍රඥාවන්තේ නෙමෙයි කියලා තියෙන ශ්ලෝකවලත් තියෙන ධර්මයේ තියෙන. පැරණි උතුම කියලා තියෙනවා වැඩියෙන් දොඩන්නේ නුවණ මදි කෙනා. වැඩියෙන් අහන් ඉන්නේ ප්‍රඥාවන්ත. එනම් අහන් ඉදීමෙන් අපිට ඇති වෙන එකක් තමයි දැනුම දිනු වෙනවා. එනම් මේ ධර්ම කතාවේ දීම කියන එක බොහොම හොඳ දෙයක්. ඉතින් ඒ නිසා වැඩි වැඩියෙන් ධර්ම කතාවේ දෙන්නට ඕන. එතකොට අපිට කුසල් සිත් ඇති වෙනවා. ඉතින් බොහෝ සෙයින් අපේ ආරණ්ඩරන් එන්නේ ඇත්තම ධර්ම කතාවේ දෙන අය තමයි. නිතරම ඉන්නෙත් නැහැ. දැන් ළඟද දෙන්නෙක් ආව කොළඹ ඉඳගෙනම. එයාලා පිටකොට්ටේ ඉඳගෙනම වාහනයක් අරගෙනම ආවා හම්බන්තොටට. මොකටද? ධර්ම කතාවේ. ඉතින් පැය දෙකක් තිස්සේ ධර්ම කතාවේ දිලා විනාඩි 15ක් භාවනාත් කරලා කුසාසිත ඇති කරගෙන ඒ මිනිස්සුගේ අපිට හිතන මොන අපරාධයක්ද? කොච්චර වියදමක්ද නේ? එහෙම හිතෙන්න පුළුවන්. තෙල් ගහගෙන ඇයි මෙච්චර දුරා? තොර අපි කුසල් පැත්තෙන් ගත්තොත් ඒ අය කරපු වියදමට වඩා ලක්ෂ ගුණයකට වඩා එයාලා පිං රැස් කරගෙන ගියා. ඒකට හිතන්න ඕමනා. තොර අපි හිතන මේ ළඟ ඉන්නවනේ. දැන් අපි කො මෛරපුර නේද ඉන්නේ? ළඟයිනේ. ඇයි එන්නේ නැත්තේ කියලා?
උත්තරය ලැබෙන ලේසිය මොකක්ද හේතු පිනමදිකම පිනමදිකම දැන් ගත්තොත් මෛරපුර කඩපේදී ආසන්න ග්‍රාමපදේශයේ ගත්තොත් දාන දෙන්න එක පවුලයි එක අම්මා කෙනෙක් දාදත් දාන කෙනා තනියෙන් එනවා කවුරුන් නැත්තම් තනියෙන් හරියනවා දැන් දවල් දාන දෙමුන්නේ නැහැ කොයි අම්මා දානේ හදලා දීලත් ගියා ඒතර මං කල්පනා කළා දැන් මේ මෛරපුර කොහලංකල ආදි ගම්මානවල කොච්චර මිනිස්සු ඉන්නවද ඒ මිනිස්සු අතරේ මේ අම්මා විතරයි ඉන්නේ ආරන්නට එන්නේ සිල් ගන්න එන්නේ එතකොට ඒකට හේතුව තමයි පින මදි බව කාමයන්ට වසඟ වෙච්ච බව එතකොට මෙහෙමයි දැන් අවබෝධයෙන් පින් කරන්න ඕන නම් ආරන්නට එන්නේ කරන්න ඕනවට පින් කරනවා නම් ඕන තරම් දැන් තියෙනවා ළඟ පහල තියෙනවා ඒ අල්ලපු වැටේ දින පන්සලට පැන ගත්තම දවසේම සිල්ෙද්ද පුරවන් හිටිය ප්‍රශ්නයක් නැහැ සිලුත් ගත්තා පිනුත් සිද්ද වෙනවද දන්නේ නැහැ හැබැයි සිල් ගන්න කොහොමද සිල් අරගෙන ඕපදූප දෙඩුවම පින්ද ඉන්නේ නේද දැන් සිල් අරන් මොනවද අපි කරන්න ඕන සිල් සමාදන් අරන්නේ සමාදන් වෙලා බණ අහන්න ඕන බණ කියන්න භාවනා කරන්න දැන් මොකද්ද ලොකුම භාවනාව එහෙම සිල් ගත්ත දවසට බොහොම අලුයි හරි ගමන් නැහැ පැදුරක් එලාගෙන හොඳට ගොරෝගොර නිදා ගන්න ඔන්න සිල්ලේ රැයට කරන්නේත් ඒක තමයි රැය 10න් පස්සේ තමයි අපි නිදා ගන්න කියලා කියනවා නමුත් ඊට කලින් ඉඳන් මොකද කරන්නේ නිදා ගන්න ඒතර නිදාගත්තුම පින් සිද්ධ වෙනවා නම් අපි තරම් පුණ්‍යවන්තය තවත් ඇද්ද ලංකාවේ ඒ තරම් ඒ තරම් අපි නිදා ගන්නවා නින්දේ පින සිද්ධ වෙන්නේ නැහැ ඒ නිසා මේ පින්කම් කරන්නත් පින තියෙනවා ඒ නිසා දැන් මේ කතාවේ කොළම ඉඳගෙනත් මේ මිනිස්සු ආවා ධර්මය අහන්නේ පින ඒ නිසා පුණ්‍යවන්තය හැමතැනම නැහැ නිවන් දකින්න වාසනාව තියෙන හැමතැනම නැහැ ඉන්ද්‍රිය දියුණුවේ හැමතැනම නැහැ ඒතර ඉන්ද්‍රිය දියුණු කෙනා දුර ළඟ බලන්නේ නැහැ සත්පුරුෂයෝ ඉන්න තැනට හොයාගෙන ඒ මහත් එක කතාවක් කො මොකද්ද කිව්වේ ස්වාමීන් වහන්සේ කොළඹ ඕනතරම් පන්සල් තියෙනවා කවා ගියොත් කවදාවත් හිත ඇදෙන්න වචනයක්වත් ඒ හාමුදුරුවරු කතා කරන්නේ නැහැ කීයක් හරි කඩා ගන්නවයි කො බලන්න වෙන කිසිම දෙයක් නෑ කො බලන්න මොනවා හරි ඉල්ලන එකමයි කො ඒ නිසායි කො අපිට මේ තරම් දුර එන්න උනේ දැන් පේනෝනේ තත්ත්වේ ලෝකෙ රටේ ඒතර ස්වාමීන් වහන්සේලා කියන අයත් දැන් ලෑස්ති නැහැ මිනිස්සුන්ට නිවන් දකින්න උදව් කරන්න එයාලා ලෑස්ති වෙලා ඉන්නේ යම් යම් ව්‍යාපාර පටන් අරන් තියෙනවා. දැන් පොඩි හාමුදුරු කෙනෙක් මට හම්බුණා. එයා කවි බණ කියන හරි උනන්දු. මම බලයි කවි බණ කියන්නේ මිනිස්සු නිවන් දක්වන්නද කවි බණ කියන්නේ. කවි බණ වල නිවන් දකින්නේ නැහැ කොහොමද? මොකක්ද හේතුව? කවි බණ කියලා ප්‍රසිද්ධ වුණොත් රටේ වැඩිපුර පිරිස් ආරාධනා කරනවා. ඒතකොට සවුන්ඩ් සෙටප් එකට නම ගානකුත්, වාහනෙට නම ගානකුත්, හාමුදුරුවන් කටට වෙනම ගානකුත් එක්ක ගානක් හදන්න පුළුවන්. අටරත් ගානක් දෙන්න බණ කියනවනේ. ඒතර ලක්ෂයකට ආසන්න ගානක් 80,000 60,000 වම එක එක බජට් තියෙනවා. හාමුදුරුවෝ. ඒතර ඕක දාගෙන වාහනේකුත් අරගෙන සවුන්ඩ් සෙටප් එකකුත් අරගෙන මේකත් පටව ගන්නවා රටවටේ යනවා. මොනව ලබන්නද? වැඩියෙන් කීයක් හරි හොයාගන්න ලැබෙනවා. ඒතර නිවන් දකින්නවා කියලා අදහසක් කොහෙවත් තියෙද? තුන් හිතකවත් තියෙන්නේ නැහැ. ළඟදී ආරංචි වුණා දැන් ගෑනු ළමයෙක්ගේ යාළු නාලු පන්සලේ හාමුදුරුවෝ කෙනෙක් කිවලු දැම්ම එන්න එපා එනවනම් ඔය කවි බණ ටිකක් කියලා කීයක් හරි හොයාගෙන පොතේ දාගෙන තමුසේ ඉනවා කියලා. බොහොම ආවා කියලා තට්ටි විතර නිතරු වෙන්නේ ඇති දෙයක්වත් නැහැ. ඉතින් දැන් මේ හාමුදුරුවෝ පන්සලක් හොයනවලු කවි බණ කියලා නිදහසේ ඉන්නේ. ඉතින් අපි මේවා කියන්නේ මොකටද අප හැදෙන්න නෙවෙයි. ඔබ තමයි ස්වභාව. කල්යාණ මිත්‍රයා වනායි හැමතැනම නැහැ. කවුද කල්යාණ මිත්‍රය එකක් දැනගන්නේ? පියෝච්ච ගරු භාවනි. ප්‍රියයි. ගරු භාවනීයයි සම්භාවනීයයි සංවර සීලී වත්තාච වචනක්කමු නරක වචන ඉවසනෝ බණිනෝ නින්දා කරන ඒවත් ඉවසනෝ ගම්බීරංච කතං කත්වා ගැඹුරු දහම් කතා කියා දෙනෝ නෝ චට්ටානේ නියෝජේ නොමග යවන්නේ නැ සුගති මග නිවන් මගම යොමු කරවා දෙන්නේද අන්න ඒ කෙනාට අපි කියනවා කල්යාණ මිත්‍රය නම් කල්යාණ මිත්‍රයෝ මේ ගහක් ගාන ඉන්නවද පාරක් පාරක් ගාන ඉන්න හන්දිවල ඉන්නවද නැහැ උන්වහන්සේල සමහර දුර වනසෙනසුන් වල දුර බැහැර ඉන්නේ හැංගිලායි අපේ යුතුයකම තමයි අපි හොයාගෙන ගිහිල්ලා ඒ කල්යාණ මිත්‍රයගෙන් ගත යුතු ධර්මලාභය ලබා ගන්න. ඉතින් නිසා කල්යාණ මිත්‍රයෝ නම් මැණික් වගේ සඳුන් ගස් වගේ හැම වනයේකම සඳුන් ගස් නැහැ හැම ගලක්ම මැණිකකුත් නෙමෙයි හැම අතාවෙම ගජමුතුත් නෑ ආන්නේ වගේ හැම තැනම කල්යාණ මිත්‍රයෝ නැහැ ඒ නිසා ඔබ සතුටු වෙන්න
ඔබට දැන් කල්යාණ මිත්‍ර ස්වාමීන් වහන්සේලා ඇසුරු කර ගැනීම වාසනාව ලැබුණා. ඉතින් මෙවැනි පළාතකට මෙවැනි ආරණ්‍ය සේනාසනයක් 2006 වසරේ බිහි වුණේ. ඊට පස්සේ නම් බොහෝ පිරිස විශේෂයෙන් මේ ජුලිනෝනා උපාසිකා මුල් කාලිනම සිල් සමාදන් වෙන්න ඇවිල්ලා දන් දීගෙන ඇවිල්ලා දැන් මේ දරුමුණුපුරු පරම්පරාවත් ඒ මගටම යොමු කළා. ඒ නිසා දැන් මිනිපිරිය විසින් අද මේ පින්කම ඔන්න සංවිධානය කරගෙන තියෙන තමන්ගේ සායි පුත්‍රයත් එක්ක. ඉතින් ඒ දේවල් සිද්ධ වුණේ මොකක් නිසාද? කල්යාණ මිත්‍රයන්ගේ සැපත් වීම නිසා. එහෙම ආවේ නැත්නම් අපිට මේ පින්කම් අවබෝධයෙන් කරන්න වෙන්නේ නැහැ. අවබෝධයෙන් කරන්නේ නැහැනේ. දැන් බණක් කියන්නේ මොකටද? චාරිත්‍රයට. ආමුදුර වෙන්නේ මොකටද? වැඩක් කරලා දීලා යන්නේ. කීයක් හරි හම්බනේ කත මිටි මලව ගත්ත ආමුදුරුත් ගියා. දානෙකට වඩම්මන්නේ චාරිත්‍රයට. වඩින්නෙත් කීයක් හරි ලැබෙයි කියලා. එහෙම එකක් තියෙනවා. දැන් පන්සල්වල දානෙකට වඩිනවා කියන්නේ හරි සතුටුයි. ඇයි? කීයක් හරි මට account එකට අද දාගන්න පුළුවන්. 1000ක් හරි අඩුම තරමේ ලැබෙනවායි කියලා දන්නවනේ. ඒතර කුසල් සිතින් හෝ අනුකම්පාවෙන් කරුණා මෛත්‍රියෙන් නෙවෙයිනේ මේ වැඩේ වෙන්නේ. ඒතර පින්කම් පිරිසුදුද? අපිරිසුදු. ඒතර ස්වාමීන් වහන්සේලා මොනතරම් දුස්සීලුණත් අපේ අයගේ අදහස කමක් අපිටම පො. අපේ පාසිකුලට එනවනම් ඒ ඇති. හත් දවස් දානට එනවනම් ඒ ඇති. තුන් මාසෙට වඩිනවනම් ඒ ඇති. ඔන්නෝකයි අදහස අපි. ඒතර ගිහි කෙනා අනුබල දෙන්නේ නැහැ භික්ෂුන් වහන්සේට සිල්වත් වෙන්න. භික්ෂුන් වහන්සේ අනුබල දෙන්නේ නැහැ ගිහියට ධර්මානුකූල වෙන්න. දෙගොල්ලම එතන අර බීරියලි ටික වගේ නේද? වීණා වයනවා වගේ තමයි. කිසි දෙයක් නැහැ. කතා බහක් නැහැ. ගිහියා ආවොත් වැඩේ කරලා දීලා යවනවා. හාමුදුරුවෝගේ වැඩේ ගිහියයි කරලා දෙනවා. මොකද්ද වැඩේ? සල්ලි දෙනවා. දැන් හැම දෙයකම සල්ලි. කීයක් ඕන දාමුදුරුවනේ බණට? ගාන ගෙලින් මානවා. දැන් හාමුදුරුවෝ ගාන දෙනවා. මොකද්ද? ගනු දෙනවා. එහෙනම් අද එහෙම වුණේ නැහැ. අද මේ පිරිසට මේ බණ අහන්න කීයක්වත් වියදම් වුණේ නැහැ. ස්වාමීන් වහන්සේ වැඩිය නම් වැඩි කරුණාවෙන් සහ මෛත්‍රියෙන් ධර්ම හැඟීමෙන්. ඒතර මේ පැය කොහොම හරි ගෙවා දාන්න ඕන කියලා වල්පල් දෙඩලා එක ගෙවලා හරියන්නේ නැහැ. දැන් කොටුව පැත්තේ පොඩි හාමුදුර කෙනෙක් හිටියානේ. කවුරුත් දන්නවනේ. ඒ හාමුදුර බණකට වැඩියොත් බණ අහන කොච්චර එනවද? හරි ශ්‍රද්ධාවන්තයි නේ අපේ අය. ඒ නිසාද එන්නේ? නෑ, ගෑනුන්ගේ මොනවා හරි කියනවා මොනවා හරි නෑ යන කතා ටිකක් තමයි දවස් මේ මම අහලා තියෙන බණ. ඉතින් බණක් නෙවෙයි, විකට කතාවක්, විහිළු කතාවක්. ඉතින් ඕක පැයක් දෙකක් කියන්න පුළුවන් කටවාචාලන ඕනගෙනට කරන්න පුළුවන් දෙයක්. ඒතර ඒක පිනක්ද? පිනක් නෙවෙයි. ඉතින් මේ උඩමලල ගම්මානේ විතරට ඉඳලා ආපු අම්ම කෙනෙක් ළඟදී ගිය මාසෙකදී බණකට වැඩම්ම. මොකද රාජපී රටට ඒ හාමුදුරු වැඩියලු අඳුරගත්තලු. ඒ නිසා රුපියල් ලක්ෂයක් වියදම් කරලා මේ අම්මා වැඩම්මවා. උදේ දවල් දාන්නට අපිත් වැඩියා. දැන් ගමේ හාමුදුරුවෝ කියන හොඳයි කොටුවේ හාමුදුරුවෝ වැඩම්මවා 500ක් බණ අහන්නා. ඉතින් හැමදාම ගැඹුරු බණ අහලා වැඩකුත් නැහැ. තේරෙන්නේ අපිට මේ කියන්නේ ගැඹුරු බණ කියලා වැඩක් නැහැ. කිනා වෙන්නත් ඕන, මිනිස්සු සතුටින් ඉන්නවා, මිනිස්සුන්ට තේරුණා. දැන් මොකද්ද මේ වෙලා තියෙන්නේ? ධර්මයේද අධර්මයේද? අධර්මයට ආවඩනෝනේ. ඒතර දායකයන් මොකද කළේ? දායකයාගේ තවබෝධයේ මධිකම නිසා මහා ධනයකුත් වියදම් කළා. අර වල්පල් අහන්නට සැලැස්සුවා. ඉතින් හාමුදුරුවන්ටත් පිනක් නැහැ, ආපු අයටත් පිනක් නැහැ. හරියට බන්දු සමරසිංහව ගෙන්නවා වගේ කිනා වෙන්න නේ උනේ. ආන්න ඒක රහස. එතකොට බණ ඇහුවා කියලා අපිට කියන්න බෑ. අපි ඇහුවේ මොනවද? වල්පල්. පින් සිද්ධ වුණාද? නැත. එහෙනම් ධනේ සෙවීමේ ක්‍රම ඒවා. ඒවා නිවන් දැකීමේ මඟ නෙමෙයි. ඒ නිසා අපි අද බලාපොරොත්තු වුණේ, අද උත්සාහ කළේ නිවන් දකින්න හේතු වේවා කියන අදහසින්. ඉතින් ඒවා අපි මේ පහත් කරන්න කියනවනේ. ඔබ තමයි මිනිස්සුගේ தත්ත්වය. අනිත් ඒවා ළඟ තියෙන කිසි අගයක් නැහැ. දැන් ස්වාමීන් වහන්සේ ළඟ හිටියත් දැන් බණට වැඩම් වුණා සත පහක් ඉල්ලනවද? ඉල්ලන්නේ නැහැ. අරුණාවේ වැඩම කළා, ධර්ම දේශනාවක් කළා, උන්වහන්සේත් කුසල රැස් කරගෙන අර අයටත් කුසලයක් රැස් කරවල වඩිනවා. සසර දුක ගැන කියාතියි. නමුත් අතන බලාපොරොත්තු වුණා දුරින් ගෙන්නොම නම් වූකුත් තියෙනවා. දේශකයන් වහන්සේ ප්‍රසිද්ධ වුණොත් ඒත් නම් වූ දෙකම තියෙනවා. නම් වූ ලොකුයි. පින වැඩක් තියෙන දැන් පින ඕනද නම් වූද ඕන? නෝ. නමුත් එයාලට ඕනේ මොකද්ද? ආ නම් වූ. එම නිසා පින් රැස් වෙනවා අඩු. මම ටීවී එකේ බණ කියවනවා සමහර. කීයක් දෙන්න ඕනද? 50,000. ඉතින් මේ උපාසක අම්මල කොහොමද යන්නේ බණ අහන්න? ලාවට මේකප් එක දාලා, පදට නෙවෙයි, පදට දැම්මත් අහුවෙනවනේ, ලාවට දාලා
තොලුත් චන්තම් පාට කරගෙන හොඳ සාරි ඇඳලා වැඳගෙන ඉන්නේ පැයේ. ගෙදර බණ කියනකොට නෑ වඳින්නේ. කකුල් දෙක කොහෙට දිග ඇරගෙන ඈනුන් ඇරගෙන තමයි බණ අහන්නේ ගෙදර. අරක දැන් කැමරා වටවලන තියෙන මේ පැත්තට. දැන් උන්දල ඉතින් හැමදෙස්සෙම අපිව පේනනවත් දන්නේ නෑ. නමුත් ඔගේ අර මෙහෙවන කෙනා තමයි ඔක මාරු කරන්නේ. channel 3ක් තියෙනවා. 3ට මාරු කරනවා. ස්වාමීන් වහන්සේ පෙන්නනවා. තව ඇන්ගල් එකකින් පෙන්නනවා. ඊට පස්සේ තව දායකයෝම විනාඩි 10 10ට තමයි සාමාන්‍යයෙන් පෙන්නන්නේ. ඔව් මුන්දල ඉතින් හැමදෙස්සෙම එක කැමරාව මෙහෙටනේදී අනේ වැඳගෙන ඉන්න කැමරාවට බය වෙලා. කියන මෙහෙම උඹලෝ පෙන්නන්නේ සල්ලි දීපල දෙයිද? දෙන්නේ. ඇයි දීලා තියෙන සල්ලි? අපිව ලෝකෙටම පෙනේවා අපේ පම්පෝරිය කියත්වා. දැන් රේඩියෝ එකේ වණ කියන්නේ හරි අපහසුතාවයට පත් වෙන. මොකද පැයකට ලෑස්ති වෙලා ගිය බණ කියන්න වෙන විනාඩි 40. ඇයි රහස? ප්‍රවෘත්ති නිසා විනාඩි 10ක් කපනවා. ඊට පස්සේ තව 10ක් කැපෙනවා සිල් දෙන්නයි නම් කියන්නයි. නමක ඇලපිල්ලක් හරි වැරදුනොත් ආයි නවත්තන්න හමුදුර. ආයි මුලට ගන්න. ඇයි මේ නම වැරදුනොත් අර දායකයා පැමිණිලි කරන අපේ නම? ඉතින් එක අතක දුකකුත් තියෙනවා. ඇයි මේ බණනේ අපි කියන්නේ යන්නේ අවබෝධයෙන්? නමුත් මේ මිනිස්සු නම් කියව ගන්නනේ මේ ඔක්කොම කරන්නේ. ඉතින් මට දුකයි. මොකද බණපදයක් කියන්න තියෙන නාඩි 10 යනවා. අර නම් වට්ටෝරු කියන්නේ. අපි කරන්නේ දැන් එඩිට් කරනකොට YouTube එකට දාද්දි අර නම් ටික ඔක්කොම කපනවා. ඈ නිවේදිකාවගේ පම්පෝරිත් කපන සිල් දෙන එකත් කපලා දාන වැඩන්නේ. සිල් දීලා වැඩන්නේ හැමදාම සිල් දෙනවනේ. ඉතින් විනාඩි 40 අන්තිමට ඉතුරුලා බණ කියලා තියෙනවා බලද්දි. පැයයි ගුවට ගියේ තියෙන විනාඩි 40. එහෙනම් අවබෝධයෙන්ද පින් කරලා තියෙන්නේ? නෑනේ අවබෝධයෙන් නෑ. එහෙනම් කියනවා ගුවන් දිලෙන් කියනවා අපි නන්නම් කියන්නේ නෑ. ඔයාලා ඕනනම් දායක වෙන්න. වෙයිද? ඔය 6000 දෙයිද? එක්කෙනෙක් 6000ක් දෙන්නවද? දෙන්නේ නෑ. ඒව ලබා ගන්න අවශ්‍යයි. මොකද පටිගත කිරීම වලදී වියදමක් යනවා. නිවේදකයන්ට බැටුප් ගෙවන්න ඕන. ගුවන් විදුලිය පවත්වන්න ඕන. නමුත් කිසිම කෙනෙක් කැමති නෑ නම කියන්නේ නැත්තම්. එහෙනම් මෙහෙම කියනවා. නම කියන්න එපා. මං සල්ලි දෙන්න. එක්කෙනෙක් මට හම්බුණා මේ ළඟදී දෙහිවල උපාසිකාවක්. ඔන්න නම. මොකද නම? දෙහිවල උපාසිකාව. දෙහිවල. කොහෙද? ගමේ නම. එතන දෙහිවල උපාසිකාවක් කිව්ව එතුමියට අවබෝධයක් තියද නැද්ද? තියෙනවා. අන්න ධර්මයේ ගත්තොය. නම් වැල්වට ආරම් මොකුත් නැහැ. නිවන් සුවපතා දායක වුණේ කවුද? දෙහිවල සමහර අයගේ නම් 6 7ක් ද තව අහන තව එකක් දාන්න බැරිද මහත්තයෝ? තව දාන්න බැ මේ තීරු ඉඩමදිනේ ලියන්න බෑ කියන එක මනස. බේරෙන්න බෑ ඉතින්. දානි වේදිකොත් කැමති නැහැ. කරන්න දෙයක් නැහැ. මේ මිනිස්සු බලන්නේ අර දීපු 6000ට නම් 10ක්වත් කියවන පම් පරම්පර ආචිල කිරිකිත්ත මුත්තල වැඩක් තිය කිව්වට උන්දරට ඇහෙන්නේ නැහැ. ඉන්න මිනිස්සු දන්නේ ලංකාවේම දන්නේ නැහැ නම් ගමේ කට්ටිය දන්නේ ඒත් දන්නේ නැතුව. අපි තේරුම් ගන්න ඕනේ පින්කමක් කරද්දී දැන් මෙතන කමක් නැහැ පින් දෙන්නේ ඥාතියට නිසා පින් කිදේ. නමුත් රේඩියෝ එක ටීවී එක නම් කියුවා කියලා චතුරාර්ය සත්‍ය අවබෝධ වෙයිද? එයාට වෙන්නේ නැහැ. ඒකෙන් වෙන්නේ අපරාධ ධර්මයක් කියන තිවිච්ච කාලේ අපතියම තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මෙන්න මෙවැනි තත්ත්වවල තමයි අපි ඉන්නේ. ඉතින් කවද නිවන් දකීද? කොහොමද හිතන්නේ? කවද නිවන්ද? ඒතර හේතුව තමයි කල්යාණ මිත්‍ර ඇසුර නැහැ. ප්‍රධාන හේතුව දැන් අපි රේඩියෝ එකට ගිහලා බණ කියවලා අපි ඇසුරු කරන්නේ නැහැ නේ මිනිස්සු. ඔය අහම්මෙන් එදා තමයි මුණ ගැහෙන්නේ. ඉතින් නමු ස්වාමීන් වහන්සේ කෙනෙක් ඇසුරු කරනවා නම් උන්වහන්සේ ඉන්න තැනට යන්න ඕන. ගිහලා කතා බහ කරන්න ඕන. අඩුමතන දානයක්වත් අවුරුද්දර සැරයක්වත් දානයක් දෙනවා කියන අපිට කල්යාණ මිත්‍රයා අඩුමතරමේ අවුරුද්දර සැරයක්වත් මුණ ගැහෙනවා. හැමදාම බෑ යන්න. අපිත් දන්නවා. අපිත් කැමති නෑ හැමදාම එනවට. ඔබටත් වැඩ තියෙනවා. හැබැයි අවුරුද්දකට සැරයක්ව දානෙ තියනවා කියන අපිට මේ කල්යාණ මිත්‍රයන් වහන්සේලාව අවුරුද්දට වරක් දකින්න ලැබෙනවා. ඒතර අපි හැදෙන්නේ කොහොමද? උන්වහන්සේලගේ සංවර පැවැත්ම දකින්නවා. සංවර කතාව ඇහෙනවා. ඊළඟට ධර්ම කතාව අපිට අහන්න ලැබෙනවා. දැන් මේ පිරිස එකපාර මෙතෙන්ට ආවේ නෑ. අවුරුද්දෙන් අවුරුද්ද මාසෙන් මාස සිල් අරගෙන ඒ කියන බණ අහලා පත්තියන් වෙලා පදන් වෙලා අර තියෙන නරක ගති පුරුදු අයින් කරලා සද්දා ආදී ඉන්ද්‍රිය වඩා වර්ධනය කරගත්තා. එතකොට දැන් එදා හිට මුජුලුන ඕන නැද්ද? නෑ. අවුරුදු 12කට පෙර සිල් ගන්න පටන් ගනිද්දි ওই තත්ත්වෙ නෙවෙයි. නමුත් ඒ ස්වාමීන් වහන්සේලාගේ ධර්ම දේශනා අහලා ශ්‍රද්ධාව වැඩි කරගෙන නේද සිහිය ඇති කරගෙන භාවනා කළා. අද දැන් ඔන්න ඒ උපාසිකාව යම් තත්ත්වයක ඉන්න පොටුවකුත් ලැබිලා තියෙනවා. තත්ත්වය වැඩි වෙච්ච නිසා දැන් පොටු ඉන්නේ. ඔය ඒ තත්ත්වය මොකක්ද? දැන් දුර්වල වීම නිසා තමයි ඒක දාදී නේද?
ඉතින් ඒ අනුවත්තම ශ්‍රද්ධාවෙන් වැඩුණා, සිහියෙන් වැඩුණා, සමාධියෙන් වැඩුණා, වීරයෙන් වැඩුණා, ප්‍රඥාවෙන් වැඩුණා. දැන් වීරය ගැනත් කියන්න ඕන. මොකද වීරය ගැන කියන්න වෙලාව දැන් හරි, මොකද ගොඩක් වෙලා ගියානේ. හරි, වෙලාව ගැන කියන්න. පැය එකයි විනාඩි කාලයි, විනාඩි 15යි. එතකොට දැන් වීරය නැත්තම් මෙච්චර ඉන්න පුළුවන්? දැන් මෙතන ඉඳන් ඊට වඩා වීරය කරන්න. මොකද දැන් තමයි රත්යගෙන එන්නේ එක එක පැති. දැන් රත් වෙන පැති පොඩ්ඩක් මොකද පෑන් දාලා තියෙන උඩට විතරයි, අනිත් පැත්තට දාලා නැහැනේ. ඒතර ඒ පැති රත් වෙනකොට අමාරුයි. එතකොට බණ කොච්චර කුවත් තරන්නේ වෙලා පෑන්න ගම. දැන් පෑයිනේ කියන එක කිව්වේ පෑයට වැඩියෙන් කියලා තියෙනවා. එතකොට අපේ හිත මොකද වෙන්නේ? මන්දෝස්සාහි වෙන්න පුළුවන්. ඒතර වීරය ඇති කරගන්න ඕන. දේශකයන් වහන්සේට හොඳ නම් අපිට මොකද? අපේ කටරි දෙන්නේ නැහනේ. කාගේ කටරි දෙන්නේ? දේශකයන් වහන්සේ. දැන් මේ පොයට සිල් ගන්නා උපාසකම්මෙනෙක් කියලා අර ස්වාමීන් වහන්සේ කටරි දෙන්නේ නැද්ද? ඇයි උදේ 9 ඉඳගෙන හවස 6 වෙනකම් කියෙව්වා කිව්ව. මොනවද කියෙව්වේ? බණ කිව්වා. දැන් අපහාස කරන්නේ කිව්වේ. පුදුමයි. ඒ උපාසකම්මට පුදුමයි. එදාම යාවේ. එයාගෙන මේ හාමුදුරුවෝගේ කටරි දෙන්නේ නැද්ද දන්නේ? අපිට නම් වාඩි වෙලා ඉන්නත් අමාරු. ඈ මම වාඩිත් වෙලා කටත් රිදෙන්න ඕනේ. ඇත්තටම ඉතින් හවස වෙනකොට රිදුනා. කට නෙවෙයි උගුරත් එක්ක රිදිලා අන්තිමට මට පණක් නැහැ, විද ගන්නත් බැහැ. පස්සේ ගිහලා කොහොම හරි නෑවා. නාලා ඊළඟ පැයේ තව බණක් කියන්න තියෙනවා. රෑ දාන දෙන්න ආපහු නැවතුණා. ඊට පස්සේ තව පැය භාගයක් බණ කිව්වා. ඊට පස්සේ ඒත් ඉවර නෑ. ඒ පිම්මටම යන්න ඕන බස් එක යනකල කළුත රෑ 10ට ආවා නගරෙට. ඇවිල්ලා බස් එක නැග 11ට. උදේ 3යි බහිනකොට පාත්‍රයේ තිබුණා සීට් එක උඩ. පාත්‍රේ විසි වෙලා ගිහිල්ලා කොහෙටද මේ මිනිස්සු 80 විතර යන්නේ? මාවත් විසි වෙනවා. එහෙමයි කියලා බැඩි දා ගන්නත් බැඩි මතයි. මට නිින්ද ගියා. මට හීනේ වගේ මතකයි ආමුදුරනේ පාත්‍රේ කියලා මට ගෙනත් දුන්නා. ඔක ඒක විසි වෙලා ඉස්සරහට. ඉතින් මේ තරම් දුක් විඳගෙන තමයි මේ පිංකම් අපි කරන්නේ. ඒතකොට එතන බලන්න වීරය. මම සතුටු වෙනවා. මම වීරය කරපු එකට. ඒතකොට 3ට ගිහිල්ලා නිදාගත්තා. කළුතර බෝධි ආවාසයක් තියෙනවා. උදේ 8ට ආයෙත් පටන් ගත්තා බණ. 8 ඉඳන් ආයෙ 11 වෙනකම් මං හිතන්නේ අද කාලේ ඉන්න කවුරුත් කරයි කියලා. කරන්න බෑ. වැඩකුත් නෑ. නිකරාට කියා කර ලැබෙන්නේ නෑ. එහෙනම් මේ කරන්න එකම හේතුව මට පින් රැස් වේවා. මර නිවන් දකින්න මේ පින හේතුව. දැන් අපි මේ දුක් විඳින්නේ පින් නොකර නිසා. සසර ඉන්නේ කියන්නේ දැන් මං බලනවා මං කොහොම හරි මේකෙන් එතර වෙන. අද බැරි වෙයි. හැබැයි මතු මත්තේ හරි අපිට සැපවත් සසරින් එතර වෙන්න හේතුන අද දුක් හින්දොත් මුලින් ඉදුණ යන්න නැතුව ඉන්නද කියලා. මොකද කළුතරත් අපේ සම්බුද්ධාල උදාන සිංහ නිසා මං හිතුව උන්වහන්සේට බාර දෙන්නේ නැහැ. මම හිතුව මට කරගන්න පිරෙන්නේ නැති වෙන්නේ. ඒක නිසා ආයේ වීරය කළා. අර පිරිසට බය භාගයක් බන්න කියලා ඒ වාහනේ මගිල්ල කොහොම හරි මම මේ ගමන ගිහිල්ලා ආයේ හවස්වරුවේ එක ඒ ස්වාමීන් වහන්සේ වැඩියා පය දෙකකට. ඊට පස්සේ ඉතුරු පය මං කළා. හවස 4ට අවසන් කළා. ආයෙ ඉතින් මෙහෙ ඉන්නත් එපා නේද? ආයෙ පැය පහක් ආයෙත් වෙනවා. ඒතර මේක අපත යන්නේ නැහැ. ඇයි? තමන්ට ප්‍රඥා පාරමිතාවත්, වීරය පාරමිතාවත්, නෙක්ඛම්ම පාරමිතාදි පාරමී ධර්ම බොහෝ සෙයින් දියුණු. මේ බණ අහනකොටවත් දියුණු වෙනවනේ. වීරය නැත්තම් පුළුවන් දහන්න බෑ. දැන් මෙතන බිම වාඩි වීමම එක්තරා අත්හැරීමක්නේ. නෙක්ඛම්මේ නැත්නම් රෙඩිය මන් දැක්ක හොඳ කුසන් පුටුවක් තිබුණා. ඕන්නම් ගිහිල්ලා හැංගිලා ඒකේ වාඩිලා ඉන්න පුළුවන්. නමුත් ඒකත් අත්හැරලා අපි මෙතන වාඩි වෙලා ඉන්නේ ධර්ම ගෞරවය සහ සංඝ ගෞරවය නිසා. ඒතොර නෙක්ඛම්ම පාරමිතාවකුත් පිරුණා. මේ පැය එකහම අද අපිට කතා බලන්න වෙන්නේ නැහැ. විනෝද වෙන්න වෙන්නේ නැහැ. හිනා වෙන්න වෙන්නේ නැහැ. එතකොට අපි මොකද අත්හැරියේ? කාමයන් අත්හැරියා. එතන ස්පන්සිල් දුන්නා. බලෙන් හරි දුන්නා, බලෙන් හරි ගත්තා. ඒක කොහොම හරි මේ වෙලාවේ හරි රැකුණා. මෙතන නැගිට ගමන් මේවා රැකේ කියලා අපිට බලාපොරොත්තු වෙන්න බෑ. විශ්වාස නැහැ. නමුත් මේ පැය කමාරයෝ මේ පිරිස සිල්වත් පිරිසක් බවට පත් වුණා. දැන් කටවල් වහලා තිබුවොත් සිල් ටික රැකේ ගොඩක් වෙලාට. උපාසිකාවන්ගේ පිරිමියාගේ තව තව ප්‍රශ්න තියෙනවා. ඊට බැස්සම සිල් බිඳිනවා එක එක විදියට. ඒක මං කියන්නේ නැහැ, වැඩක් නැහැ නේ කියලා. කොහොමද බිඳිනවනේ? ඊපස් මාත් එක තරහ වෙනවා කියලා. නේද? ඒ නිසා මං කියන්නේ බොහොම හොඳයි. බණ ඇහුව වෙලාවේ ඔබ කුසල් ප්‍රෙස් කරගත්තා. මට මෙතනින් පස්සේ වගේ කියන්න බෑ. මගේ කාර් ඉවරයි. මගේ යට දැන් මගේ ඇස්මානින් ඔබ එළියට ගියාට පස්සේ මම බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ කුසාසිතම පවතින්නේ. මොකද හේතුව? දියේ ඇඳි ඉරි වගේ. එහෙනම් පින්කම කරන වෙලාවදීවත් හරියට
කරන්න. ඒක කියන්නේ ඒ පින නැති වෙනවද? දැන් මෙතන නැගිටලා ගියා ගිහිල්ලා පව් කරයි කියලා කරෝ පින නැති වෙනවද? නෑ, ඒක තියෙනවා. අපි පවුත් කරනවා පිනුත් කරනවා. එතකොට දක්ෂ වෙන්න ඕන වැඩියෙන් පින් කරන්න. දේශනායක හොවන්නේ පව් කරන්න කියලා, හැබැයි කරනවා. පව් කරනවා. එහෙනම් ඒ පව් කරන කෙනා වැඩියෙන් පව් කරපු කෙනා නෑ, මොකද්ද කරන්න ඕන ඊට පස්සේ? වැඩි වැඩි පින් කරන්න. දැන් යා දන්න මගේ අතීතේ මම ගොඩක් සත්තු මරුවා, හොරකම් කළා, කාමීච්ඡාය. අත තමන් දන්නවනේ. ඒක දන්න කෙනා හිතන මම ගොඩාක් පව් කරලා දින මං අපාය යන්න තමයි ඉන්නේ. මං එහෙනම් මේකෙන් බේරෙන්න වැඩියෙන් කුසල් කරන්න. විශේෂයෙන් ධර්ම යහන්න, භාවනා වඩන්න. භාවනා වැඩිම තරම් අපිට වෙන පිටක් නැහැ. මේ සියල්ලෙන් බේරෙන්න දින හොඳම දේ භාවනාව. කොයිතරම් පව් කරලා තිබුණත් මව්පියන් මැරුවේ නැත්නම් අපිට බේරෙන්න පුළුවන්. මව්පියන් මැරලා නම් බේරෙන්න බෑ. ඊළඟ ආත්මේ අනිවාර්ය නිරේ යන. එහෙම නැති ඕනම් පවකින් අපිට ගැලවෙන්නට පුළුවන් දැන් භාවනා කළොත්. එහෙනම් බුදු ගුණ ආදී මෛත්‍රිය ආදී වඩන්න, ආනාපාන සති වගේ භාවනාවක් අපිට වාඩි වෙලා කරන්න පුරුදු කරගත්තොත්, කවද හරි පැයක් දෙකක් මේක වසී කරගත්තොත් ධානයක් ලැබුණොත් ඒ කාන්තේ මොකද යන්නේ? බ්‍රහ්ම ලෝකෙම ඉපදෙනවා. මොන ලෝකෙද? බ්‍රහ්ම ලෝකෙ. එහෙනම් මොකද්ද කරන්නේ? සමත භාවනාවෙන් ප්‍රථම ධානයවත් උපදව ගන්න. දැන් ඔන්න පාර තියෙන අපායෙන් බේරෙන්න. මොකද්ද මාර්ගය? සෝවාන් වෙන්න බැරිම නම් අඩුම තරමේ ප්‍රථම ධානයවත් උපදව ගන්න ඕනේ. එහෙනම් උපදවගෙන ඒක වසී කරගෙන මැරුණොත්, මරණ කොට ධානය තිබුණොත් අන්න ඒක නනිදා පිබිදියාක් මෙන් බ්‍රහ්ම ලෝකෙ ඉපදෙනවා. හැබැයි බ්‍රහ්ම ලෝකෙ දිව්‍යාංගනාව නැත. සුදා භෝජනේ නැත. නැටුම් නැත. ගැයුම් නැත. දැන් ඒ වෝනද ධානය ලැබුව කෙනාට ඕනේ නැහැ. එයා ඉන්නේ විවේක සුවේ. ප්‍රීති බක්කාව විස්සා. ප්‍රීතියම ආහාර කොටගෙන ධාන සුවේෙන් අඩුමතරමේ කල්පයකින් කාලක් එහි ඉන්න පුළුවන්. කොච්චරද? මහා කල්පකින් කාලා අඩුම ලෝක බ්‍රහ්ම ලෝක. එතකොට හිතා ගන්නවා බැරි තරම් දීර්ඝ කාලයක්. හොඳද නැද්ද? හොඳයි, සැපයිනේ. සැපයි කියන්නේ මොකද්ද? දුක නැතිකම. તો 아무තු මෙ වෙන සැපක් අපි කියන එක නැහැ. නිදහසේ ඉන්නවා. නිදහසේ ඉන්න පාඩුවේ. එතකොට බුදු කෙනෙක් පහළනොත් දකින්න පුළුවන්ද බැරිද? පුළුවන්. රූපාවචර බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයන්ට බුදුවරු පේනවා. බණහන්න බණ අහන්න බැරි තැන් පහයිදී. අසඤ්ඤ ලෝකේ සංඥාව නැහැ. එහෙ අහන්න බෑ. කල්ප 500ක් ඉන්න පිළිනවා. අරූපාවචර ලෝක හතරක් තියෙනවා. ආකාස සංඥායතන ආදී ඒ හතරට ගියත් බණ අහන්න බෑ. ඒ පහ හැරෙන්න තව ලෝක තියෙන බ්‍රහ්ම ලෝක ඔක්කොම 20න් 15ක් ඉතුරු. ඒ 15 වෙනු පහකට යන්න අපිට අවස්ථාව මදි. ඇයි? අපි අනාගාමි වෙලා නැහැ. එහෙනම් අනාගාමි වෙච්ච යනවා අවිහ අතප්ප සුදස්ස සුදස්ස යකනිට. ඒ ලෝක පහේ ඉන්නේ අනාගාමී ආරයන් වහන්සේලයි. එහෙ ගිහිල්ලා රහත් වෙච්ච රහතන් වහන්සේලා. මෙහෙ වගේ සිවුරු පොරවන්ගෙන් රහතන් වහන්සේලා නෙවෙයි එහෙ ඉන්නේ. බ්‍රහ්ම රාජ්‍ය. ඒත් රහත්. එහෙනම් ඒ අරිහත් බ්‍රහ්ම රාජ්‍ය. අපි නම් අහලා තියෙන සහම්පති බ්‍රහ්ම රාජ්‍ය, සනත් කුමාර බ්‍රහ්ම රාජ්‍ය, ගටිකාර බ්‍රහ්ම රාජ්‍ය, පුක්කුසාති බ්‍රහ්ම රාජ්‍ය. ඒ වගේ. එහෙනම් ඒ පහට යන්නත් බෑ. තව කීයද තියෙන්නේ? 10ක්. 20ෙන් දැන් තව 10ක් තියෙනවා. ඒ 10ට යන්න තමයි අපිට අවස්ථාව තියෙන්නේ. ඒ 10 මොනවද? ප්‍රථම ධානයට 3යි. දෙවන ධානයට 3යි. තුන්වෙනි ධානයට 3යි. ඒකේ 9යි. හතරවෙනි ධානයට 1ක් තියෙනවා. වේහප්පල. ඔන්න 10යි. එහෙනම් මේ 10ට යන්න අද බැරිද? පුළුවන්. එහෙනම් වීරය කළ යුතුයි. එහෙනම් භාවනාව තරම් පාපයන් ගැලවෙන වෙන ක්‍රමයක් නැ. අඩුමතරමේ මං කියෝවා වගේ ඔබ සිව්විරිය ඔබෙන් බුදු ගුණ අනන්තයි. අරහන් නම්වනසේක සියලු සත්‍යෝ සූපත් වේවා. ජීවිතය අනියතයි, මරණය අනියතයි. මේ ඕනමකින් දෙයක් තමන් යානාවක්සේ හෙවණැල්ල වගේ භාවිතා කරත්වා. එසේ කළොත් ඔබටත් මේ දුකෙන් ගැලවිලා සුගති සැපක් කෙලවර නිවන් දකින්න ලැබේ. ඒ නිසා මේ ජීවිතය අපි කවුරුවත් සලකන්නේ සැපයි හොඳයි සෞභාග්‍ය සැපිරලා තියනවා කියලා අපි හිතන්නේ නැහැ. හිතන්න පුළුවන් එක්කෙනා ඉන්නේ සක්විත රජතුමා විතරයි. එතුමාට කිසිම දුකක් මිනිස්සෙක් වශයෙන් මේ අපි විඳින තරම් දුකක් නැහැ. හැමදේම ලැබෙනවා. නමුත් ජාති ජරා මරණ දුකෙන් මිදෙලද සක්විත රජතුමා? ඉපදීමෙන් ලෙඩවීමෙන් මිදෙලද? නැහැ.
පතව්‍යා ඒක රජ්ජේන සග්ගස්ස ගමනේනවා සබ්බ ලෝකාධිපච්චේන සෝතාපට්ටි පලං වරන්. දැන් දේශනාවේ තියෙනවා සක්විති රජ වෙනවටත් වඩා දෙව්ලොව යනවටත් වඩා සක් දෙව් රජ දෙව්ලොවට රජ වෙනවට වඩා මොකද උතුම් මේ සෝවාන් ඵලය උතුම් මේ. ඇයි ඒ සක්විති රජ කොච්චර ධාර්මික හිටියත් කවදාරි අපායේ වැටෙන්න පුළුවන්. දෙවියොත් අපාය යනවා කවදාරි සසරේ හිටියොත්. හැබැයි සෝතාපන්න ශ්‍රාවකයා කවදාවත් අපාය යන්නේ නැහැ. ආත්ම කීයද ඉන්නේ? උපරිම හතයි. සත්තක්කත්තු පාර මහතයි ඉන්නේ. හතට වඩා ජීවත් වෙන්නේ නැහැ. ඒ හත්වෙනි ආත්මය ඇතුළතදී රහත් ඵලයට පත්වා පිරිනවම් පාන. එතකොට බලන්න මේ සියලු සැපවලට වඩා උතුම් වෙන්නේ සෝවාන් ඵලය. එහෙමනම් සෝවාන් වෙන්න අපිට උත්සාහ කරන්න ඕන. බැරිම නම් අඩුම තරමේ ධානයක්වත් උපදව ගත්තනම් සියල්ලෙන්ම මේ ආත්මික රූප කුසල් වලින් ගැලවිලා ගැලවුණා කියන්නේ මෙහෙම නැත්තර නැති වුණා නෙවෙයි, తాවකාලික අඩුම තරමේ ලබනාත්මය සුගතියන් අපිට වාසනා ලැබෙනවා. සමේ පින්වතුලා දන් දෙනවා, සිල් සමාදන් වෙනවා, බණ අහනවා. මේ පින් බලයෙන් සක්විති රාජ්‍ය කොච්චර ලැබෙයිද කියලා අපි දන්නේ නැහැ. සක් දෙව් පදවි කොච්චර ලැබෙයිද දන්නේ නැහැ. උපාසිකාව නම් සක්විති බිසෝරු වෙයි කොච්චරවත්. සක් දෙව් රජතුමාලගේ බිසෝරු බවට පත් වෙයි. රජ බිසෝරු වෙයි. සිටු කුමාරිකාව වෙයි. ඒව තහනම් කරන්න බෑ, එපා කියන්න බෑ, ලැබෙනවා. එන ඒව සීමාවක් නැහැ. මෙච්චරයි කියලා කියන්න බෑ. දර සුගති යාම කියන්නේ ඒක නඩ සාමාන්‍ය දෙයක් කාටද? දන් දෙන, සිල් රකින්න, භාවනා කරන කෙනාට. එතකොට පස්පව් කරපු කෙනාට තියෙන තැන කොහෙද? නිරය, තිරිසන්, ප්‍රේත, අසුර. මොකද එක පවක් ගැන මං කියන්නේ එතකොට සමහරට දුක හිතෙන්න පුළුවන්. ඒ නිසා මං කියන පහම. මොකද්ද පහ? සතුන් මරපු, සොරකම් කරපු, කාමමිච්ඡාචාරය හැසිරිච්ච, බොරු කියපු, සුරාපානය. දැන් අපිට සමාජයේදී හැම වෙලාවෙම සමහර කාන්තාවන් ඉන්න ජීවිත කාලෙම කාමීච්ඡාචාරය. කියන්නේ සමහර අය දවසට 10-12 පාර මේ අකුසලයේ යෙදෙන මොනවා නිසාද? සල්ලි නිසා. ජීවත් වෙන්න ඕන නිසා. දැන් සංගණන වලින්ම කියන 40,000ට අධික ලංකාවේ ඉන්න ඔලෝ කියන ශ්‍රමිකයෝ. ඒතර මේ ශ්‍රමිකයෝ කියලා අපි මේ සමාජිකවට ධර්මයෙන් ශ්‍රමිකයෝ කියන්න බෑ. මොනවා හරි හේතුවක් නිසා ඒක නිදහසට කාරණයක් නෙවෙයි, කන්න බොන නැති නිසා මේක කරනවා කියන එක. මොකද රැස් වෙන්නේ? පව් රැස් වෙනවා දවස ගානේ පව්. ඒ මදිවට තවත් මිනිහෙක්ටත් පව් රැස් කරනවා. එයා ඒ තැන්වල හිටියේ නැත්නම් අර පිරිමි කෙනා රැස් කරයිද පව්? නමුත් කියන දැන් මේ පිරිමි අසහනෙන් ඉන්නේ, ඒ නිසා මේ වගේ අය ඉන්න එක හොඳයි. මේක නීතිගත කරන්න ඕන. දැන් තායිලන්තේ නීතිගත කරලා තියෙනවා. ඒ වගේ සමහර අය දෙකටම නැති මිනිස්සු කියනවා මේක නීතිගත කරලා දෙන්න. අපිට වැඩි වැඩියෙන් පව් කර ගන්නනේ. ඒතර බය නැතුව පව් කරන්න පුළුවන්. ආන්නේ. නමුත් ඔකේ ඇත්ත කතන්දරේ මොකද්ද? ඒකේ නා විශාල පවක් කරගන්න ගමන් තවත් බොහෝ දෙනෙකුට පව් කරන මාර්ගේ හරි. මොකද සමහර විට විවාහ වෙච්ච පුරුෂයෝ තමයි මේ තැන් වලට යන්නේ. ඒතර එයා කරගන්නේ මොකද්ද? පවක්. ඇයි කරගත්තේ? අර කෙනා දැකපු නිසා. ආන්න බලන්න. ඒතර තමනුත් පව් කරගෙන තව කෙනෙක්වත් අපායට වට්ටනවා. මම එකක් කියුවේ. ඒතර බලන්න ජීවිත කාලේ කොයිතරම් පව් රැස් වෙනවද? දැන් දේශනාවේ තියෙනවා ප්‍රේතියක් ගැන. මේ ප්‍රේතියගේ ඇඟ කඩාගෙන කනවලු ඇවිල්ල උකුස්සෝ. කවුද කියලා ඇහුවට පස්සේ සවැත් නුවරට වෛශ්‍යාවක්. ඉතින් මම වැඩි කියන්න යන්නේ නැහැ. ඔන්න එකක් දෙකක් කිව්වා. ඕක තමයි සෝපාරය. අපි කැමති වුණත් නැතත් පිළිගන්න ලෝක ධර්මතාවය තමයි අකුසල් කළොත් දුක් විඳින්න වෙනවා. කුසල් කළොත් අපි කොමත් කැමතිනේ. සැප විඳින එකට ඒක ලැබෙනවා. ඒතර මේ දෙක එසේ නොවේවා කියන්නේ මොකේදද? දුක් විඳින්න. නොවේවා කියලා උදේ ඉඳන් රැ වෙනකම් වැඳ වැඳ පැතුවත් එහෙම වෙනවද? නෑ. අනිවාර්යෙන් පව් කළොත් දුක් විඳින්න. කොහොමද ගැලවෙන්නේ එහෙනම්? දාන, සීල, භාවනා, විශේෂයෙන් භාවනාවෙන් ධාන උපදවා ගන්න ඕන. එතකොට ධාන උපදවා ගත්තට පස්සේ අපිට අර බය తాවකාලිකව නැති වෙනවා. తాවකාලික. ඊට පස්සේ දෙව්ලෝවල ගිහිල්ලා බඹලෝවල ගිහිල්ලා මේ සුදර්මා දේව සභාවට යන්න පුළුවන්. තුස්ත තාවතිස්ස දිව්‍ය ලෝකේ තියෙනවා සද්දේවයතුමාගේ. එතෙන්ට ගියාට පස්සේ ආර්ය දිව්‍ය රාජ්‍යව සහ අරිහත් බ්‍රහ්ම රාජ්‍යව ධර්මදේශනා පවත්වනවා. ඒ වහල එහෙදි ධර්මය අවබෝධ කරගන්න සමහරට ලැබෙන්නට පුළුවන්. ඒ නිසා ප්‍රාර්ථනා කරන්න ඕන අපි මේ කරන කුසල් බලයෙන් ඒකාන්තයෙන් අපට ලබන ආත්මය සුගති ඉපදෙන්න වාසනාව ලැබේවා. ඒ තුලින් ගුණධර්ම දියුණු කරගෙන ඉක්මනින්ම සංසාර දුකෙන් එතර වෙන්න ලැබේවා. එතකොට අපිට නිරයෙන් තිරිසන් ලෝකෙන් ප්‍රේත ලෝකෙන් ජාති ජරා මරණ සියලුම දුක් වලින් නිදි ලබන ඒ නිවනින් සැනසෙන්න පුළුවන්. එහෙම නිවනින් සැනසුනේ නැත්නම්
අපට මේ ලෝක ස්ථීර සැපයක් ලැබෙන්නේ නැහැ. අනිවාර්යෙන් ආයෙ නිරයට වැටෙන්න සිද්ධ වෙනවා. නිරය කියන්නේ අපේ මහා ගෙදර වගේ. වැඩියෙන් ඉඳලා තියෙන්නේ කොහෙද? නිරේ. මොකද වැඩියෙන්ම මිනිස්සු කරන්නේ පව් නිසා. එම නිසා අපි අදිෂ්ඨාන කරගන්න ඕනේ මේකෙ මිදෙන්න එකම තැනයි තියෙන්නේ ඒ මේ සීල සමාධි ප්‍රඥා මාර්ගය. සිල්වත් වෙන්න ඕනේ, සමත භාවනා වඩන්නට ඕනේ, ඊට පස්සේ නාම රූප ධර්ම අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. විදර්ශනා භාවනා. දැන් මම පටන් ගන්නකොට මේක විදර්ශනාවක් කියලා දුන්නනේ. නාම රූප විදර්ශනාවනේ. දැන් අපි කය ගැන බලන හැටි, දැන් කෑම කනකොට කන්නේ කවුද? හිත මුල් වෙනවා, කය ක්‍රියාත්මක වෙනවා, කෑම ටික කනවා. ඒතර නාම රූප දෙකක්. ඒකෙත් මොකද්ද වෙන්නේ? ශනියක් ශනියක් පාස අනිත්‍ය වෙනවා. ඒතර මේක දැකීම තමයි සෝවාන් වෙන්න හේතු වෙන්නේ. එහෙනම් දැනට සීල සමාධි ප්‍රඥා අඩුමතරමින් සමත භාවනාවෙන් ධානයක්වත් උපදව ගන්නව නම් ඒකේන ඒකාන්තේම සුගති යනවා. හරි, එහෙනම් ඒ දේවල් කරගන්න තමයි අපි දැන් මේ උත්සාහ කරන්න ඕනේ. දැන් අද මේ ධර්ම ශ්‍රවණය කරෙත් ඒකයි. එහෙනම් මේ පින අපත යන්නේ නැහැ. මෙතනින් එළියට බැලලා ඊට පස්සේ අරක්කු බිව්වයි කියලා තුම අපේ පාසක මහත්තු පින නැති වෙනවා. නෑ, මම මේ බොන්න කියලා නෙවෙයි කියන්නේ. කොහොමත් බොන අය ඉන්නවා කියලා මම දන්නවනේ. ඒක නවත්තන්න බෑ. නමුත් ඔබ සතුටු වෙන්න මේ වෙලාවේ මම පින්කම කරගත්තා. මේ දෙක පටලන්න බෑ. බණ හාප් එකයි බොණ එකයි දෙක එකට ගලපන්න බෑ. ඒක එකක්, මේක තව එකක්. ඒකට අකුසලයේ වෙනම විල විපාක දෙනවා. කුසලයේ වෙනම ගිහිල්ලා විපාක දෙනවා. දැන් දිව්‍ය ලෝකේ අකුසල විපාක දෙන්නේ නැහැනේ. එහෙ දෙන්නේ කුසල විපාක. මොනවද කුසල විපාක? ඇසට පේන්නේම ලස්සන රූප. කනට ඇහෙන්නේ ගීත. නිරේට ගියොත් පිච්චෙන එකමයි වැඩි. ඇහෙන්නේම අඳෝනා. දුකමයි. ඒතකොට එහෙ සැප ලැබෙනවද? නෑ. එහෙ වෙනම හැදලා තියෙන දුක් දෙන්නේ. අරක වෙනම හැදලා තියෙන උඩ සැප විඳින්නේ. දැන් මෙතන තමයි අපිට සැපයි දුකයි දෙකම තියෙන්නේ. ඒ වගේම මෙතන තමයි අපිට උඩට යනවද යටට යනවද කියලා තීරණය ගන්න තියෙන්නේ. පුළුවන් තැන. එහෙනම් මෙතන වරද්ද ගත්තොත් වැටෙන්නේ කොහෙද? යටට. උඩ යන්න බෑ. උඩ යන්න ඉතින් පොම්බල උඩ අරින්න ඕනේ. නැත්තම් යන්නේ නෑ. එහෙනම් උඩ යන්න නම් ඉහළට යන්න නම් අපි කුසල් වඩන්න. විශේෂයෙන් මම මගේ ජීවිතය ගැන සතුටු වෙනවා. මම අවුරුදු 15ක් පැවිදිලා ජීවත් වුණා. ධර්මදේශන අදහස් ගණන් කරලා තියෙනවා, සිල් රැකලා තියෙනවා, භාවනා කරලා තියෙනවා. ඒතකොට මට යම් බයක් අඩුකමක් තියෙන පරලෝක ගැන. ඇයි හේතුව? අපිට වාසනාව ලැබුණා, පින තිබුණා මේ ධර්මයේ වැඩි කාලයක් හැසිරෙන්න. මොකද නව යෝන් වේදීම පැවිදි වෙන ලැබුණා. පව කරගන්න දෙවිච්ච බොහෝ කාලයක් කැපිලා ගියා එකේ අවුරුදු 17න් පැවිදුන නිසා. ඒතර ඒ ඉන්න කාලෙත් මම සතුටු වෙනවා. සුරාපාන ආදී දුස්චරිතවල යෙදුනේ නැහැ ජීවිත කාලෙම. ඉතින් දැන් වුණත් මට බය නැතුව ඒක කියන්න පුළුවන්. ඒතකොට ජීවිතයක් එහෙම හදාගත්තට පස්සේ අන්තිමට තැවෙන්න ඕනේ නැහැ. ඒතකොට අපි එක්තැන් වුණත් අද හෙට අපිට හිතන්න පුළුවන් මම මේ ජීවිතේ කොච්චර පින් අනේ නිසා ඔබත් එහෙම සතුටු වෙන්න පුළුවන් තත්ත්වෙට ජීවිතය හදාගන්න. මේ අපි දැකලා අපේ ජීවිතය ගැන දැකලා ඔබට පුළුවන් සාදු සාදු කියලා අනුමෝදන් වෙන්න. ඒ විතරක් නෙවෙයි ඔබත් උත්සාහ කරන දැන් ඉඳලවත් ඊට පස්සේ සතුට වෙන්න පුළුවන් විදියට ජීවත් වෙන්න. වයසට කියලා නෙවෙයි තරුණ කාලේ ඉඳන්ම හදාගන්න. නැත්තම් වැඩිපුර සිහිවෙන් තරුණ කාලේ කර උපව්. අනේ මට අයිය තියෙන කාලේ මම මේ දේවල් කරා කියලා පසුතැවෙන්න තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා ඔබේ ජීවිතේ ධර්මයේ තුලින් සකස් කරගන්න ධම්මෝසද සමන්නත්ති ඒතම් පිවත වික්කෝ. මේ ධර්ම පාඩය මාතෘකා කළේ ධර්මයේ තරම් කෙලෙස් සංසිඳවන දුක් නිවන ඖෂධයක් නැහැ, ඒ ඖෂධය පානය කරත්වා කියලා භාග්‍යතුන් වහන්සේ ආරාධනා කළා. ඉතින් කල් දේරම් ගණන් වැහෙනවා, කවුරුත් පානය කරන්නේ නැහැ. ඒ නිසා මොකද කරන්න ඕන? 84,000ක් ධර්ම ඖෂධ තියෙනවා. එයින් කොටසක්වත් අපි උත්සාහ කරන්න ඕන පානය කරන්න. දැන් ඉතින් පානය කළා පැය කමාරක් තිස්සේ. දැන් හොඳ පදමට ආවා. දැන් තව වැඩිපුර පානය කළොත් මොකද වෙන්නේ? මට වැනුම් ගන්න වෙනවා. එම නිසා දැන් ඇති පානය කළා. ඊට පස්සේ කැමති නම් වතුර ටිකක් පානය කරන්න, උණු වතුර පුරන උණු වතුර ටිකක් පානය කරන්න. ඉතුරු වතුර ගැන මට දෙන්න බෑ අදහසක්. ඒක ඔබේ අදහස. මොන වතුරද පානය කරන්න කියන එක නේද? දැන් නම් ධර්ම ඖෂධය පානය කළා. මොනවද සංසිඳුනේ? කෙලෙස් රෝග, රාග, ද්වේෂ, මොහ. මම සතුටු වුණා, ඔබත් සතුටු වුණා. මම මෙහෙට වැඩිය නැත්තම් අද කුටිනා එක්ක භාවනා කරයි, විවේකී මම පින් කරගනි. නමුත් මේ පින්කම අද කරන්න වෙන්නේ නැහැ. එහෙනම් සා පින් දෙන්න ඕන මේ gedara ප්‍රධාන දෙපළට, උපාසක උපාසිකා දෙපළට අපිට ආරාධනා කළා ධර්ම දේශනා කරන්න කියලා. ඉතින් ඒ නිසා මමත් ඔන්න අද පින් රැස් කරගත්තා කියලා සාදුකර සතුටු වෙනවා.
දොට දේසිතෝච අසංකයෝ අසංකේයයි අප්‍රමේයයි මා රැස් කළ පින. තොට ආරාධනා කරපු දෙපළ රැස් කරගත්ත මහාකල්ප අටා. ඒ පිනත් සාදු කියලා අනුමෝද. දැන් ඉතින් බණහපු හැමෝම කල්ප නමය ගානේ රැස් කරගෙන නමේව ගොඩාක් තියෙනවා. දැන් ඒවත් සාදු සාදු කියලා අනුමෝදන් වෙන්න. වැඩියෙන් එකතු කරගන්න පුළුවන් නමේව ටිකක්. කල්ප වලින් කියන්න බෑ ඇත්තනවා වැඩි. ඉතින් මේකේ බලාපොරොත්තු වෙන්නේ කල්ප ගණන් තිස්සේ සසර ඉන්න නෙවෙයි. අපිට මේ සියලු පින් එකතු කරලා බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවි සැනසී වදාළ අමා මහ නිවන සැනසීම ලැබේවා. ඒක අපේ සසර ගමනම කෙටි වෙනවා. මේ පින නිවනට යොමු කළාම එහෙනම් නිවන් තමයි පතන්නේ. අනිත් ඒවා පතන්න ඕනේ නැහැ ඇත්තටම. මොකද පැතුවක් නැතත් ප්‍රතිඵල ලැබෙනවා. දැන් පැලයක් හිටෙව්වොත් ගෙඩි එන්න කියලා වඳින්න ඕනද? නැහැ වඳින්න ඕනේ. ගෙඩි හැදෙනවා. පොර දැම්මොත් වතුර දැම්මොත් හැදෙනවා. දැන් අර නරිය දැම්මා වගේ දැම්මොත් හැදෙන්නේ නැහැ. හරියට දැම්මොත් දැන් ලබු ඇටයට දාපුවා දන්නව නරිය මොනවද දැම්මේ? කියන්න ලැජ්ජයිනේ. ඇටේ කුණු වුණා. එහෙනම් හරියට පොර වතුර දැම්මනම් ලැබෙනවද නැද්ද ගෙඩි? එහෙනම් පිං කළොත් ආයි පතන්න ඕනද? දිව්‍ය ලෝක යන්න ලැබෙවා කියලා නැහැ. ලබන්න පතන්න ඕනේ නැහැ. අනිවාර්යයෙන්ම ප්‍රතිඵල ලැබෙනවා. ඒතර පතන්න ඕනේ මොකද්ද? අමා මහ නිවන් දකින්න ලැබෙනවා. දැන් නිවන් පැතුවේ නැත්තම් ලැබෙන්නේ නැහැ. එහෙනම් පින යොමු කරන්න ඕනේ මොකේද? නිවනටපත් වෙන්නම ලැබේවා කියලා ප්‍රාර්ථනා.